ආයුබෝවන් ආදරණීය දරුදරියනි අපි මීට ප්‍රථම පාඩම් වලින් කතා කරා විෂය නිර්දේශයේ තවත් වැදගත්ම මාතෘකාවක් වන මෙහෙයුම් කළමනාකරණය ඔපරේෂන්ස් මැනේජ්මන්ට් මෙහෙයුම් කළමනාකරණය සම්බන්ධ පාඩම් මේකක 6ක් කතා කරා. එතකොට අපි කලින් පාඩම් පරිච්ඡේදෙත් කියන්නේ නැති අනිවාර්යයෙන්ම 13 වසරේදී අපි කතා කරන මාතෘකාව වලින් කළමනාකරණය හෙවත් කළමනාකරණ මූලිකාංග කියන මාතෘකාව හැරුණ විට ඊළඟට වටිනාම මාතෘකාවක් තමයි මෙහෙයුම් කළමනාකරණය. වැඩි ප්‍රශ්න ප්‍රමාණයක් බර තබන පේපර් එකේ. එතකොට මේ මෙහෙයුම් කළමනාකරණයේ සෑම පාඩම් පරිච්ඡේදයක්ම ආවරණය වෙන්න ප්‍රශ්න හදනවා. එහෙම තමයි පේපර් එකේ බර තබන්නේ. දැන් ප්‍රශ්න හදන ක්‍රමයක් තියෙනවනේ. දැන් සමහරවිට අපෙන් අහනවා සර් අසවල් පාඩමෙන් ප්‍රශ්න 1යි තිබුණේ. අසවල් පාඩමෙන් ප්‍රශ්න 5ක් තිබුණා කියලා. ඔය ඉතින් පාඩමේ කැපැසිටි එක ධාරිතාවනුව තමයි තීරණය වෙන්නේ. දැන් මේ මෙහෙයුම් කළමනාකරණේ පාඩම් කොටස් තියෙනවනේ 9ක්. තේරුණාද? මෙහෙයුම් කළමනාකරණය කියන ඒකකයෙන් ලෙසන්ස් පාඩම් 9ක් තියෙනවා. 9ෙම ප්‍රශ්න හදනවා. ඒක තමයි සාමාන්‍ය ස්වභාවය. 9ෙම ප්‍රශ්න හදන්න පුළුවන්. තේරුණාද? ඇයි ව්‍යුහගත ප්‍රශ්න වලට ප්‍රශ්න අනිවාර්යයෙන්ම 2ක් නැත්නම් 3ක් අහනවමයි. ඇතැම් පේපර් වල 4ක්. 4ක් කියන්නේ ලකුණු 16ක ප්‍රශ්නයක්. ඊට පස්සේ මොනවද බහුවර්ණ වාස්තික පේපර් එකේ බහුවර්ණ ප්‍රශ්න අනිවාර්යයෙන්ම 3ක් අහනවා නැත්නම් 4ක් වෙනවා. හරිද? එතකොට හිස්තැන් පුරවන ප්‍රශ්න සැපීම් වර්ගයට අයිති හිස්තැන් පුරවන ප්‍රශ්න සාමාන්‍යයෙන් 1යි අහන්නේ. එකක් අහනවා ඇතැම් විට කලාතුරකින් 2ක් අහපු අවස්ථා තියෙනවා. ඊට පස්සේ සැපීම් වර්ගයේ කෙටි නිශ්චිත පිළිතුරු සපයන ප්‍රශ්න එකක් අනිවාර්යයෙන්ම අහනවා. ඒතර ප්‍රශ්න 4 4 8යි 10ක්. 10ක් කොමිටි පාඩම් ඒක ගණන් බොහොම ලේසියෙන් තෝරගන්න පුළුවන්. අන්න ඒ වගේ සෑම පාඩමකම බලාපොරොත්තු වෙන්න සෑම මාතෘකාවකම නැත්නම් විෂය ඒකකයකම පාඩම් ඒකක තියෙනවානේ. පාඩම් එක 5ක් නම් ප්‍රශ්න 5ක් බලාපොරොත්තු වෙන්න. පාඩම් එක 9ක් නම් 9ක් බලාපොරොත්තු වෙන්න. තේරුණාද? ඒ වගේ අපි දැන් කරපු පාඩම් ඒකක 6ෙම ප්‍රශ්න අහනවා වගේ මේ පාඩම් ඒකකේනුත් අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් අහනවා. මොකක්ද අද පාඩම් ඒකකයේ තොග පිරිවැය හා ආර්ථික ඇණුම් ප්‍රමාණය ගණනය කිරීම. තොග සම්බන්ධ පිරිවැය අපි දැන් පළවෙනි පාඩමේ සිටම නිර්වචනය කිරීම වලදී අපි කිව්වානේ. දැන් ප්‍රශස්ත තොගයක් ගැන කතා කරත් අපි තොග පිරිවැය කිව්වා. මොකද්ද තොග පිරිවැය අවමෝන පරිදි. යම් තොග චක්‍රයකදී පවත්වාගෙන යන හොඳම තොග ප්‍රමාණය. තේරුණාද? උපරිම තොග මට්ටම ගැන කතා කරද්දී අපි කිව්වා තොග පිරිවැය අවමෝන පරිදි ගබඩාවක යම් කාලයක් තුල වැඩිමනත් වූ තොග ප්‍රමාණයක් පවත්වාගෙන යනවා. ඒකෙත් තොග පිරිවැය ගැන කිව්වා. තොග පාලනය අපි කාර්යයන් කිව්වොත් අරමුණු කිව්වොත් මොකද්ද ප්‍රධානම අරමුණක් තොග සම්බන්ධ පිරිවැය අවම කර ගැනීම. ඒ කියන්නේ ප්‍රශස්ත තොගයක් පවත්වාගෙන ගිහිල්ලා මෙහෙයුම් ක්‍රියාවලිය අකණ්ඩව රඳවගත්තත් තේරුමක් නැහැ. තොග සම්බන්ධ පිරිවැය වැඩි වෙලා ඒක නිෂ්පාදන පිරිවැයට එකතු වෙලා ඒ හේතුවෙන් භාණ්ඩයක මොකද වෙන්නේ? ලාභදායීත්වය අඩු වෙනවා. මොකද පිරිවැය වැඩි වෙනවා කියන්නේ මිල වැඩි වෙනවා. මිල වැඩි වුණාන් පස්සේ මොකද වෙන්නේ? ඉල්ලුම අඩු වෙනවා. එතකොට පිරිවැටුම සහ ලාභය පහළ යනවා. ඒ නිසා නිතරම තොග පිරිවැය අඩු කරගන්න ඕනේ. මොකද තොග පිරිවැය අනිවාර්යයෙන්ම නිෂ්පාදන පිරිවැය විශාල කොටසක් නියෝජනය කරනවා. ඒ නිසා තොග පිරිවැය ප්‍රශස්ත පිරිවැයක් වශයෙන් පවත්වාගෙන යාම අනිවාර්යයෙන්ම තොග පාලනයේදී තොග සම්බන්ධ විධායක නිලධාරීන් නැත්නම් ගබඩා පාලකයින් තොග නිලධාරීන්ට අනිවාර්යෙන් පැවරෙන ප්‍රධාන වගකීමක් ඒ වගේම වගවීමක් වෙනවා ඇති. තේරුණාද? අනිත් එක ආර්ථික ඇණුම් ප්‍රමාණය. ඒ කියන්නේ යම් ඇණුමක් තුලින් එක්වරකට ඇණුම් කරලා ගෙන්වන හොඳම තොග ප්‍රමාණය. මොකද එක්වරකදී ඇණුම් කරන ප්‍රමාණය ඕනවට වඩා වැඩි වුණොත් අතිරික්ත තොග ඇති වෙනවා. එහෙම වුණොත් මොකද වෙන්නේ? තොග යල්පැනීම්, නැශ්‍ය වීම, සොරහානි වැනි අලාභහානි තුලින් පාඩු වෙනවා. එක් ඇණුමකින් ගෙන්වන තොග ප්‍රමාණය අඩු වුණොත් මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම හදිස්සිය තොග ඇණුම් කරන්න වෙනවා. එතකොට වැඩි මිලකට තොග ගන්න වෙනවා. තත්වෙන් බාල තොග ගේන්න වෙනවා. කීප වාරයක් ප්‍රවාහන වියදම් යනවා. තේරුණාද? මේ හැම දෙයකින්ම වෙන්නේ අනිවාර්යයෙන්ම නැවත මොකද වෙන්නේ? තොග සම්බන්ධ පිරිවැය වැඩි වෙලා නිෂ්පාදන පිරිවැය ඉහළ යනවා. ලාභාන්තිකේ පහළ යනවා. ඒ නිසා එක්වරකට එක් ඇණුමකදී ගෙන්වන හොඳම තොග ප්‍රමාණය අඩුත් නැති වැඩිත් නැති ප්‍රශස්ත තොගයක් ඇණුම් කරලා ගේන්න. ඒක තමයි ආර්ථික ඇණුම් ප්‍රමාණය කියන්නේ. තේරුණාද? ආර්ථික ඇණුම් ප්‍රමාණය කියන්නේ ඒකයි. ඒතර අපි වැදගත්ම සංකල්ප දෙකක් තමයි මේ එකකෙන් විග්‍රහ වෙන්නේ. අපි බලමු මුලින්ම තොග පිරිවැය cost of stocks. ව්‍යාපාරයකට අවශ්‍ය තොග
ඇනවුම් කර ලබා ගැනීමේදීත් ගබඩා කිරීමේදීත් දැරීමට සිදුවන වියදම් මෙන්න දහස් වේ. ව්‍යාපාරයකට අවශ්‍ය තොග ඇනවුම් කරලා අපි ගෙන්න ගන්නවානේ. ඇනවුම් කරලා ගෙන්න ගන්න පිරිවැයක් යනවා. ඇනවුම් පිරිවැයක් දරන්න වෙනවා. ඊට පස්සේ ගෙනාවට පස්සේ ගබඩා කරලා අපි තොග පවත්වාගෙන යන්න ඉපේ. තොග පවත්වාගෙන යාමේදී තොග රඳවා ගැනීම නැත්තම් තබා ගැනීම වියදම් දරන්න වෙනවා. අන්නේ සමස්තක වල එකතුව තමයි තොග සම්බන්ධ පිරිවැය කියන්නේ. නැත්නම් තොග ඇනවුම් පිරිවැය සහ තොග නඩත්තු පිරිවැය එකතුව. පැහැදිලිනේ? එතකොට එහෙනම් මේ තොග පිරිවැය ප්‍රධාන කොටස් දෙකයි. එකක් තොග ඇනවුම් පිරිවැය අනිත් එක තොග නඩත්තු පිරිවැය. අපි මුලින්ම බලමු තොග ඇනවුම් පිරිවැය. ඕඩරින් කොස්ට් තොග ඇනවුම් පිරිවැය. මේකට තව අපි නම් කී තියෙනවා. එකක් තොග ලබා ගැනීමේ පිරිවැය කියලාත් කියනවා. නැත්නම් තොග අත්පත් කර ගැනීමේ පිරිවැයකොත් හරියි. අත්පත් කර ගැනීමේ පිරිවැය, ලබා ගැනීමේ පිරිවැය, නැත්නම් ගෙන්වා ගැනීමේ පිරිවැය, නැත්නම් තොග ඇනවුම් පිරිවැය. ගොඩක් වෙලාවට තොග ඇනවුම් පිරිවැය සහ තොග ලබා ගැනීමේ පිරිවැය වචන තමයි අපේ පේපර් එකේ මේ ඉතිහාසයේම භාවිත වෙලා තියෙන්නේ. නම් තුනම මතක තියාගන්න. තේරෙනවද? තොග ගෙන්වා ගැනීමේ පිරිවැයකොත් හරි. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕඩරින් කොස්ට් නැත්නම් කොස්ට් ඔෆ් ඕඩරින්. ව්‍යාපාරයක් විසින් යම් සැපයුම් කරුවෙකු වෙතින් තොග ඉල්ලුම් කර ගබඩාවතෙක් ගෙනීම දක්වා දැරීමට සිදුවන අයබාර වියදම් මෙන්න දහස් වේ. දැන් ව්‍යාපාර තොග ගෙන්ව ගන්න තොග සැපයුම් කරුවන් ගෙන්නේ. තොග සැපයුම් කරුවා නිෂ්පාදකයෙක් වෙන්න පුළුවන්. තොග වෙළෙන්දෙක් වෙන්න පුළුවන්. බෙදාහැරීමේ නියෝජිතයෙක් වෙන්න පුළුවන්. ඒක තේරෙනව නේද? දැන් කෙලින්ම අපි නිෂ්පාදකයාගෙන් අපිට අවශ්‍ය තොග ගන්නව වෙන්න පුළුවන්. එහෙනම් සප්ලයි වෙන්නේ කවුද? නිෂ්පාදකයා. එහෙම නැත්නම් නිෂ්පාදකයාගෙන් විශාල තොග වශයෙන් අරගෙන ගබඩා කරලා තොග වශයෙන් අලෙවි කරන තොග වෙළෙන්දෙන්ගෙන් ගන්නව වෙන්න පුළුවන්. ඒතන තොග වෙළෙන්ද තමයි සප්ලයි වෙන්නේ. සැපයුම් කරුව වෙන්නේ. එහෙම නැත්නම් නිෂ්පාදකයන් වෙනුවෙන් නිෂ්පාදකෝ බෙදාහැරීමේ නියෝජිතව පත් කරගෙන තියෙනවා. ඩිස්ට්‍රිබියුටින් ඒජන්සීස්. අන්නේ බෙදාහැරීමේ නියෝජිතයකින් අපි ගන්නව වෙන්න පුළුවන්. බෙදාහැරීමේ නියෝජිතයාගෙන් ගන්නවා නම් බෙදාහැරීමේ නියෝජිතයා තමයි සැපයුම් කරුව වෙන්නේ. එහෙනම් ඒ සැපයුම් කරුවෙකු ඉතින් තොග ඉල්ලුම් කර ගබඩාවතේ ගෙනීමට අපට දරන්න වෙනවා අයබාර වියදම් කීපයක්. මොන බාර වියදම්ද? අයබාර වියදම් කීපයක්. අන්නේ සියලු අයබාර වියදම් තමයි ඇනවුම් පිරිවැය කියලා කියන්නේ. තේරුණා? අයබාර වියදම්. මෙතනට ගන්නේ නැහැ ප්‍රාග්ධන වියදම්. මතකනේ? දැන් ඊළඟ ප්‍රශ්නයක් කරමු මොනවද මේ අයබාර වියදම් සහ ප්‍රාග්ධන වියදම්. accounting වලත් ඕක කතා වෙනවනේ. මොකද්ද මේ අයබාර වියදම් කියන්නේ? revenue expenditure කියන්නේ. ඒ කියන්නේ කිසියම් වියදමක් කළාට පස්සේ ඒ වියදමට ලැබෙන ප්‍රතිලාභ කෙටි කාලීනයි. තේරුණාද? නැත්නම් කෙටි කාලීන ප්‍රතිලාභ ලැබෙන මාර්ග සඳහා කරන වියදම් තමයි අයබාර වියදම් කියන්නේ. දිගු කාලීනව ප්‍රතිලාභ ලබන්න පුළුවන් මාර්ගවල වියදමක් කරොත් ඒක ප්‍රාග්ධන වියදමක්. කැපිටල් එක්ස්පෙන්ඩිචර් එකක්. තේරෙනවද? දැන් අපි හිතමු ව්‍යාපාරයක් ඉඩමක් මිලදී ගන්නවා කියලා. යන්ත්‍රයක් මිලදී ගන්නවා කියන්නකෝ. වාහනයක් මිලදී ගත්තා කියන්නකෝ. ඒතර ඒකෙන් අපිට වාහනෙන් අපිට දිගු කාලයක් ප්‍රයෝජන ගන්න පුළුවන්. යන්ත්‍රයෙන් දිගු කාලයක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඉඩමෙන් දිගු කාලයක් අපිට යම් යම් ව්‍යාපාර ස්ථානගත කරලා ප්‍රයෝජන ගන්න පුළුවන්. අවුරුද්දක් තුල ඒවට නැවත කරන්නේ නැහැ නේ වියදම්. ඒක ප්‍රාග්ධන වියදම. නමුත් අයබාර වියදම් එහෙම නෙවෙයි. වසරක් තුල නැවත නැවතත් කරන්න වෙනවා. මොකද ප්‍රතිඵලයේ කෙටි කාලීනයි. අපි හිතමු සේවකයින්ට අපි වැටුප් ගෙවන මාසිකව. සේවකයින්ට මාසයකට වැටුප් ගෙවුවම ඒ අවුරුද්දටම සේවය කරන්නේ නැහැ. ඊළඟ මාසෙත් අපි වැඩ ගන්න ආයෙ වැටුප් ගෙවන්න ඕන. ඊළඟ මාසෙට නැවත ගෙවන්න. නැවත නැවතත් කරන්න ඕන. අන්න ප්‍රතිලාභිතාවකාලික. දැන් යන්ත්‍රයක් මිලදී ගැනීම ප්‍රාග්ධන වියදමක්. හැබැයි යන්ත්‍රය අලුත් වැඩියා කරන්න වෙනවා කීප වාරයක්. සර්විස් කරන්න වෙනවා කීප වාරයක්. ඒව මොනවද? අයබාර වියදම්. තේරෙනවද? කෙටි කාලීන. එහෙනම් සැපයුම් කරුවන්ගෙන් තොග ඇනවුම් කරලා හරිද? ගබඩාවතේ ගෙනීම දක්වා දරන සියලුම අයබාර වියදම් තමයි ඇනවුම් වියදම් කියලා කියන්නේ. පැහැදිලිනේ? උදාහරණ තමයි ඇනවුම් පිළියෙල කිරීමේ වියදම්. ඇනවුම් පිළියෙල කරන්න වියදම් වෙනවා. සමහර විට පුංචි ව්‍යාපාරයක් නම් ඒගොල්ලන්ට අපි හිතමු දත්ත සංස්කරණය කිරීමේ ඒකකයක් නැහැ. පරිගණක භාවිතයක් නැහැ. තේරුණාද? ග්‍රැෆික් නිර්මාණාංශයක් නැහැ. සමහරට එනං ඒක බොහොම ලස්සනට කම්පියුටර් ටයිප් සෙටින් කරලා පරිගණක ඇතුළු ලියන්නේ මගින් විතා ලස්සන විධිමත් ඇනුමක් සකස් කරන්න බෑ. ඒක වෙනම බාහිර ආයතනකින් කරගන්නවා. එතකොට ඒකට ගෙවීමක් කරනවා. ඒ වගේ වියදම් තමයි ඇනුම් පිළියෙල කිරීමේ වියදම් කියලා කියන්නේ. ඊළඟට ද්‍රව්‍ය පරීක්ෂා කිරීමේ වියදම්. අපි සැපයුම් කරුගෙන් ද්‍රව්‍ය ගන්න පෙර තොරතුරු හුමාරු කරගෙන
අපි යාගෙන් දිනයක් වෙලාවක් වෙන් කරගෙන සමහරට අපි යාගේ ගබඩාවටම ගිහලා ද්‍රව්‍ය පරීක්ෂා කරනවා. මොකද අපිට ගැළපෙන ද්‍රව්‍ය වෙන්න ඕනේ. අපි අපේක්ෂා කරන ගුණාත්මක ද්‍රව්‍ය වෙන්න ඕනේ. අනික ඒකාකාරීව ගන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් ද්‍රව්‍ය ඒකක 100ක් ගන්නවා එක්තරා ගුණාත්මක තත්වයකින් ඊළඟ 100 ලැබෙන්නේ බාල ද්‍රව්‍යකින් වැඩක් නැහැ. ඒ නිසා අපිට ද්‍රව්‍ය යෝග්‍ය උසස් තත්ත්වයෙන් අපිට ගැළපෙන තත්ත්වයෙන් ද්‍රව්‍ය සපයා ගන්න පුළුවන්ද කියලා ද්‍රව්‍ය පරීක්ෂා කිරීම කරනවා. සමහරට මේ මැටීරියල් යන්ත්‍ර වෙන්න පුළුවන්. යාන්ත්‍රික කොටස් වෙන්න පුළුවන්, ස්පෙයා පාර්ට්ස් වෙන්න පුළුවන්. ඒවට ඒ පිළිබඳ දැනුමක් තියෙන කෙනෙක්. අපේ සමහරට මෙකැනිකල් ඉංජිනේර කෙනෙක්, කාර්මික ඉංජිනේරුවරයෙක් අපිට යවන්න වෙනවා. අපේ ආයතනයේ මෙකැනිකල් ඉංජිනේර කෙනෙක් නැත්තම් බාහිරින් අපි ගෙවීමක් කරලා එයාලව පරීක්ෂා කරලා අනුමත කරොත් තමයි නුම් කරන්නේ. තේරෙනවද? ඒ වගේ ද්‍රව්‍ය පරීක්ෂා කරන්නත් තියෙන අමතර වියදමක් යනවා. අපේම ආයතනයේ සේවකයෙක් ගිහලා පරීක්ෂා කරත් අඩු ගානේ යාට ප්‍රවාහන පහසුකම් හරි දෙන්න එපේ. ට්‍රාන්ස්පෝර්ට් කොස්ට් එකක් හරි යනවා. ඒ වගේ ද්‍රව්‍ය පරීක්ෂා කිරීම වියදම් කියන එකත් ඇනෝම් පිරිවැකයි 10 වාරයක් ගෙනවොත් 10 වාරයක් පරීක්ෂා කරන්න වෙනවා. ඒක නැවත නැවත කරන අය බාර වියදම. ඊළඟට ද්‍රව්‍ය ගෙනීමේ වියදම. ප්‍රවාහන කුලි මේ කියන්නේ. මේ කියන්නේ ප්‍රවාහන කුලි. ප්‍රවාහන කුලි. ප්‍රවාහන කුලි. දැන් මේකෙදි අපේම වාහනයකින් ගෙනාවත් වියදමක් තියෙනවනේ. ඉන්ධන වියදමක් යනවා. රීදුරුන්ට ගාණක් ගෙවන්න වෙනවා. වාහනේ වේස්ටේජ් තියෙනවනේ. තේරෙනවද? ඒවට වියදමක් යනවා. ඒ නිසා ඒක නැවත නැවතත් කරන්න වෙනවා. ඒකත් ඇනෝම් පිරිවැයක් තමයි. හැබැයි වාහනේ මිලදී ගන්න පිරිවැය අදාළ නැහැ. ඒක ප්‍රාග්ධන වියදමක්. දැන් මම දන්න මගේ මිත්‍රයෙක් නූර පළාතේ කන්දක මුදුනක එයා ව්‍යාපාර ස්ථානයක් ඉදි කරනවා. ඒ කන්ද මුදුනේ මට නම් ඒ වාහනේ මම එකපාරක් ගියා. වාහනේ පස් රිලීසුවෙන් පස්සේ මම මගේ වාහනේ ගිහින් යන්න බෑ. දල බැවුමක් තියෙන. ඒතර ඕකට කිලෝමීටර් භාගයක් විතර කන්දේ යන මුදුනේම තමයි හැදුවේ. ඉතින් ඕකට ඒගොල්ලෝ ගණන් බැලුවා. ඒ බිල්ඩින් එක ලොකු බිල්ඩින් එකක්. තට්ටු 3ක 14කද ඒ බිල්ඩින් එක හදන්න දල වශයෙන් සිමෙන්ති, ගඩොල්, වැලි එහෙම ගේන්නේ පෙබරට. ඒව ගේන්න වෙනම බාහිර ආයතනයක ප්‍රවාහන මාධ්‍යයක් කුලියට ගත්තොත් ඒ අපි ඒ යන වියදමෙන් 3න් 1කින් වාහනය මිලදී ගන්න පුළුවන්. කියන එක තේරෙනව නේද මං? ඒ කියන්නේ කුලී රත මගින් ඒ අවශ්‍ය මේ මොන බිල්ඩින් මැටීරියල්ස් ඒ කන්ද මුදුනට ගත්තොත් අපි හිතමු කෝටි 3ක් යනවා කියලා වියදම. එයින් 3න් පංගුවක්. එනම් කෝටියකින් පුළුවන් වාහනයක් ගන්න. ඒ නිසා ඒගොල්ලෝ අර ලොකු කැන්ටර් එක සල්ලි වලටම ගත්තා. අරන් ඒගොල්ලොම රීදුරෙක් දාලා ඒගොල්ලොම අවශ්‍ය භාණ්ඩ ට්‍රාන්ස්පෝර්ට් කරා. ඒ නිසා කෝටි 2ක් ඉතුරු වුණා. හරිද? එහෙම කරා කියලා දැන් ඒ වාහනේ මිලදී ගන්න ගියපු කෝටිය මෙතනට අයිති නෑ. ඒක ප්‍රාග්ධන වියදම. ප්‍රවාහන කුල විතරයි ගන්න. පැහැදිලිනේ? ඊළඟට පැටවීම හා ගොඩ බෑමේ වියදම්. සමහරට භාණ්ඩ පටවන්න වෙනම වියදම් දරන්න වෙනවා. ටිකක් බරින් අධික භාණ්ඩ නම් සමහරට ඒගොල්ලන්ගේ ෆෝක් ලිෆ්ටර්ස් නැත්තම් බාහිරින් ෆෝක් ලිෆ්ටර්ස් නැත්තම් අර වාහන වල සයි කරපු අර ග්‍රැන්ටි ක්‍රේන්ස් මගින් තමයි අපිට භාණ්ඩ පටවන්න වෙන්නේ. ඒකට වෙනම ගෙවන්න වෙනවා. ගොඩ බෑමෙදිත් එහෙමයි. ගොඩ බෑමෙදිත් අනිවාර්යයෙන්ම ගොඩ බෑමට අපිට ඒ වගේ විශේෂිත උපකරණ විශේෂයෙන්ම ඉසුලුම් යන්ත්‍ර ෆෝක් ලිෆ්ටර්ස් පාවිච්චි කරන්න වෙනවා. ඒවට ගෙවීමක් කරන්න වෙනවා. ඒවත් ඇනෝම් වියදම්. මොකද ඇනෝමක් කරන සෑම වාරයකදීම ඒවා දරන්න වෙනවා. මූලික වශයෙන් ඇනෝම් පිරිවෙට අයිති වෙන්නේ මෙන්න මේ ටික. මේ විභාගයට අහනවා. MCQ ප්‍රශ්නවල කලවම් කරලා අහනවා. තොග ඇනෝම් පිරිවැය සම්බන්ධ නිවැරදි පිරිවැය කාණ්ඩය තෝරන්න කියලා. එතකොට අර ප්‍රාග්ධන විදුනුත් කලවම් කරලා තොග තබා ගැනීමේ වියදමත් කලවම් කරලා තියෙනවා. එක උත්තරයක් විතරක් තියෙනවා. අර පියෝ ඇනෝම් පිරිවැය විතරක්. හරිද? අපි අන්නේ ටික විතරක් මේකෙදි ලබා ගන්න ඕනේ. තේරුණාද? දැන් මේ මූලික ටිකනේ තව ඉතින් අමතර එන්න පුළුවන්. එන විදිය අනුව Tamanට පුළුවන් ඒක මේ තීරණය කරන්න. උදාහරණයක් වශයෙන් අපි හිතමු යන්ත්‍රයක් කියලා. යන්ත්‍රයක් නම් එක්ක වාහනයක් නම් යන්ත්‍රයක් වුණොත් ඒ යන්ත්‍රය අපිට පුළුවන් තාක්ෂණික පරීක්ෂාවකට ලක් කරලා සහතිකයක් ගන්න. තේරුණාද? යෝග්‍යතා සහතිකයක් වගේ. ඒ කියන්නේ මේ යන්ත්‍රයේ දෝෂ සහිත නැහැ. අවුරුදු 2ක් නැත්නම් අවුරුද්දක් දෝෂ රහිතව පවත්වාගෙන යාමට තරම් යෝග්‍ය කාර්මික තත්ත්වයේ පවතින බවට පිළිගත් අයදින් සහතිකයක් ගත්තාම අපිට විශ්වාසයිනේ. ඒ සහතිකය ලබන්න පුළුවන් නම් තමයි අපි මිලදී ගන්න. නැත්නම් මිලදී ගන්නේ නැහැ. හරිද? ඒකත් ඒ යන්ත්‍රයේ ප්‍රාග්ධන පිරිවැය නෙවෙයිනේ. එවැනි යන්ත්‍ර අපි 5 වාරයක් ගත්තොත් 10 වාරයක් ගත්තොත් ඒ වගේ යෝග්‍යතා සහතික අපිට 10 වාරයක් ගන්න වෙනවා. ඒතර ඒවත් වෙන්නේ ඇනෝම් පිරිවැයට. වාහනයක් ගන්නෝ කියන්නකො.
සමහර වාහන ගන්න වාහන අයිති සමාගම් නැත්තම් සමාගම් වල වරලත් ව්‍යාපාරෙ මෙහි තියෙන ලංකාවේ. අපිට ඒගොල්ලන්ට දාලා ඒ වාහනේ පරීක්ෂා කරලා ටෙක්නිකල් ටෙස්ට් එකක් කරලා ඒගොල්ලන්ගේ සහතියක් ගන්න පුළුවන්. ඒකට ගෙවන්න ඕනේ. ඒතර ඒවත් මෙතන තමයි ඉන්නේ. උදාහරණයක් වශයෙන් මම කිව්වේ මේකට අමතරව. පැහැදිලිනේ? රයිට්. ඊළඟට සාමාන්‍ය ඇනෝම් පිරිවේ හැසිරීම. මෙන්න මේක හොඳට තේරුම් ගන්න ඕනේ. සාමාන්‍ය ඇනෝම් පිරිවේ හැසිරීම. ඇනෝම් කරන ප්‍රමාණය ඉහළ යාමට සමගාමීව සාමාන්‍ය ඇනෝම් පිරිවේ පහළ යනවා. ඇනෝම් කරන ප්‍රමාණය ඉහළ යන්න සාමාන්‍ය ඇනෝම් පිරිවේ මොකද පහළ යනවා. එහෙනම් ඇනෝම් කරන ප්‍රමාණය පහළ යනකොට මොකද වෙන්නේ? සාමාන්‍ය ඇනෝම් පිරිවේ ඉහළ යනවා. මේ සාමාන්‍ය කියන්නේ මොකද්ද? ඇවරේජ් එක නේ කියන්නේ මොකද්ද? දැන් එක ඇනෝමකින් අපි භාණ්ඩ ඒකක 500ක් ගේනවා නම් ඒ ඇනෝමේ පිරිවැය 500 නම් එහෙනම් 500 500 බෙදුම කීයද? රුපියල් 1යි. එක භාණ්ඩයක සාමාන්‍ය ඇනෝම් පිරිවැය රුපියල් 1යි. තේරුණාද? එක ඇනෝමකින් භාණ්ඩ ඒකක 500ක් ගේනවා නම් ඒ ඇනෝමට කරන්න පිරිවැය රුපියල් 1000ක් යනවා නම් එහෙනම් ඒ පිරිවැය බෙදනවා ඇනෝමෙන් කරන භාණ්ඩ ප්‍රමාණය. පිරිවැය 1000යි ඒකක 500යි. එහෙනම් එක භාණ්ඩයක සාමාන්‍ය ඇනෝම පිරිවැය කීයද? රුපියල් 2යි. දැන් තේරෙනවද කියන එක? එක ඇනෝමකින් භාණ්ඩ 500ක් ගෙන්වද්දි එක ඇනෝමක පිරිවැය රුපියල් 2000ක් නම් එහෙනම් මේ මුළු ඇනෝම් පිරිවැය 2000 බෙදනවා ඇනෝමෙන් ගෙන්වන මුළු භාණ්ඩ ඒකක වූ 500. එතකොට කීයද? රුපියල් 4යි. සාමාන්‍ය ඇනෝම් පිරිවැය 4යි. ඒක තමයි සාමාන්‍ය ඇනෝම් පිරිවැය කියන්නේ. එක භාණ්ඩයකට යන ඇනෝම් පිරිවැය. හරිද? ඒතර ඇනෝම් කරන ප්‍රමාණය ඉහළ යන්න සාමාන්‍ය ඇනෝම් පිරිවැය මොකද වෙන්නේ? පහළ යනවා. බලන්න මේ උදාහරණේ. එක් ඇනෝමක මුළු පිරිවැය රුපියල් 1000ක් හිතන්න. එක් ඇනෝමක් කරන්න මුළු ඇනෝම් පිරිවැය රුපියල් 1000ක් නම්. මෙන්න ඇනෝම් එකක. ඇනෝම් එකක 10ක් ගෙන්නොත් මොකද වෙන්නේ? ඒකක සාමාන්‍ය ඇනෝම් පිරිවැය රුපියල් 100යි. ඇයි? එක ඇනෝමකින් 10 ගෙන්වන්නේ එක ඇනෝමට යන වියදම රුපියල් 1000 නම් එහෙනම් රුපියල් 10 බෙදනවා 10යි. අන්න ඒතර එනවා එකක සාමාන්‍ය පිරිවැය රුපියල් 100යි. ඒ වගේම එක් ඇනෝමකින් 20ක් ඇනෝම් කළත් 10ක් ඇනෝම් කළත් රුපියල් 10 ඇනෝම් පිරිවැය. එහෙනම් එතනදී මොකද කරන්නේ? 1000 බෙදනවා 20ෙන්. ඒතර රුපියල් 50යි. එක් ඇනෝමකින් 40ක් කරොත් එහෙනම් ඇනෝම් පිරිවැය බෙදනවා 40. මුළු ඇනෝම් පිරිවැය බෙදනවා 40. තේරුණාද? එහෙනම් මොකද වෙන්නේ? රුපියල් 25යි. දැන් මොකද උනේ? එක ඇනෝමකින් ඇනෝම් කරන ප්‍රමාණය ඉහළ යන්න සාමාන්‍ය ඇනෝම් පිරිවැය මොකද වෙන්නේ? අඩු වෙනවා. එහෙනම් සාමාන්‍ය ඇනෝම් පිරිවැය හොයන්නේ කොහොමද? සාමාන්‍ය ඇනෝම් පිරිවැය හොයන්නේ ඇනෝමක පිරිවැය. ඇනෝමක පිරිවැය බෙදනවා ඇනෝම් ඒකක සංඛ්‍යාවෙන්. ඇනෝම් ඒකක සංඛ්‍යාවෙන්. ඒකක ගණන නැත්තම්. ඒක තමයි සාමාන්‍ය ඇනෝම් පිරිවැය. ඒතර දැන් මේ උදාහරණය හරිම සරලයි පැහැදිලියිනේ. එක ඇනෝමකින් ඇනෝම් කරන ප්‍රමාණය 10 20 40 වගේ වෙද්දී එහෙනම් එක භාණ්ඩයක එක ඇනෝමක ඒ නැත්නම් එක ඒකකයක සාමාන්‍ය පිරිවැය මොකද එන්න අඩු වෙනවා. ඔක තමයි සාමාන්‍ය ස්වභාවය. ඕක අපිට ප්‍රස්ථාරිනුත් හොඳට තේරුම් ගන්න පුළුවන්. මේ තියෙන්නේ තිරස්සක්ෂ අපි සාමාන්‍ය දාන්නේ ප්‍රමාණය Q කියන්නේ quantity ප්‍රමාණය. සිරස්සක්ෂ දාන්නේ cost නැත්නම් පිරිවැය. හරිද? මේ පැත්ත දාන්නේ පිරිවැය. cost කියන එක තමයි C දාලා තියෙන්නේ. මේ පැත්තේ quantity කියන එක තමයි Q දාලා තියෙන ප්‍රමාණය. එතකොට බලන්න ඒකක 10ක් ඇනෝම් කරද්දි සාමාන්‍ය ඇනෝම් පිරිවැය රුපියල් 100යි. අර ඉස්සෙල්ලා ගත්තන chart එක මතකයිනේ? මේ තියෙන ඒකක 10කදී 100යි. 20කදී අපි දෙගුණක අඩු වෙනවා. 40කදී ආයෙ දෙගුණක අඩු වෙනවා. 25 එහෙම නෙන්නේ. එහෙමනම් ඒකක 20දී ඒකක 20කදී සාමාන්‍ය ඇනෝම් පිරිවැය රුපියල් 50ට අඩු වෙනවා. 20ක් ඇනෝම් කළොත් බෙදලා යනවා. තේරුණාද? ඒ වගේම ඒකක 40ක් ඇනෝම් කරත් ඒ රුපියල් 10මනේ. එවනම් මොකද වෙන්නේ? රුපියල් 25 දක්වා අඩු වෙනවා. 40ක් ඇනෝම් කළොත් ඇනෝම් පිරිවැය අපි ඒ ඇනෝම් කරන මුළු ඒකක 40න් බෙදුවම එනවා රුපියල් 25 දක්වා අඩු වෙනවා. එහෙනම් සාමාන්‍ය ඇනෝම් පිරිවැය වක්‍රය තමයි මේ තියෙන එක ගමන් කරන්නේ වමේ සිට දකුණට පහළට බැවුමනේ තමයි ගමන් කරන්නේ. වමේ සිට දකුණට පහළට බැවුන ආකාරයෙන් තමයි ඒක ගමන් කරන්නේ.
තේරුණාද? ඒතර ඕක සමහරට වමේ සිර දකුණට සිරස් අක්ෂයක් වශයෙන් යන්න පුළුවන්. නැත්නම් සරල රේඛාවක් වශයෙන් යන්න පුළුවන්. තේරුණාද? වමේ සිට දකුණ මේ වගේ සරල රේඛාවක් වශයෙන් යන්න පුළුවන්. හැම ඇණවුමක් පාසාම රුපියල් 5 ගානේ අඩු වෙනවා නම් සමහරට මේ කියන්නේ මොකද්ද? සරල රේඛාවක් විදියට. කොහොම හරි වක්‍රයේ බෑවුම් වෙන්නේ වමේ සිට දකුණට. ඇයි එන්න අඩු වෙනවා. ඔක තමයි සාමාන්‍ය නුම්පිරි වක්‍රයක ස්වභාවය. පැහැදිලිනේ? රයිට්. අපි ඊළඟට බලමු තොග නඩත්තු පිරිවැය. holding cost නැත්නම් cost of holding. මේ කියන්නේ ගබඩාවකට තොග ගෙනාවට පස්සේ ඒ තොග ගබඩාවෙන් භාවිතය සඳහා නිකුත් කරනවනේ. කම්හලක නම් නිෂ්පාදන ක්‍රියාවලියට උපයෝජනය කර නිකුත් කරනවා. නැත්නම් අලෙවි කරන ව්‍යාපාරයක නම් විකිණීම සඳහා නිකුත් කරනවා. අපි පොදුවේ කියනවා භාවිතය සඳහා නිකුත් කරනවා කියලා. එහෙනම් ගබඩාවකට තොග ලබා ගැනීමේ සිට භාවිතය සඳහා ගබඩාවෙන් නිකුත් කිරීම දක්වා ඒ තොග හොඳ මට්ටමින් පවත්වාගෙන යන්න යම් යම් අයබාර වියදම් දරන්න වෙනවා. ඒව තමයි තොග නඩත්තු කිරීම පිරිවැය කියලා කියන්නේ. ඒකට තව නම් තියෙනවා තොග පවත්වාගෙන යාමේ වියදම් කියන්නේ තෝකමයි. තොග පවත්වාගෙන යාමේ වියදම්. තව තොග තබා ගැනීමේ වියදම් කියන්නේ තෝකමයි. තොග තබා ගැනීමේ වියදම්. නැත්තම් තොග රඳවා ගැනීමේ පිරිවැය නැත්තම් තොග රඳවා ගැනීමේ වියදම් කියන්නේ තෝකමයි. එහෙනම් නම් හතරක් තියෙනවා සිංහලෙන්. තොග නඩත්තු පිරිවැය, තොග පවත්වාගෙන යාමේ පිරිවැය නැත්තම් වියදම, තොග තබා ගැනීමේ පිරිවැය, තොග රඳවා ගැනීම වියදම් නැත්තම් පිරිවැය. cost of holding. ගබඩාවට තොග ලද අවස්ථාවේ සිට ගබඩාවෙන් තොග නිකුත් කිරීම දක්වා, ඒ කියන්නේ නිෂ්පාදන අංශයට හෝ අලෙවි අංශයට. කම්හලක නම් නිෂ්පාදන අංශයට, අලෙවි කරන ආයතනයක නම් විකුණුම් අංශයට. තොග පවත්වාගෙන යාම දරන වියදම්. ගබඩාවට තොග ලද අවස්ථාවේ සිට ගබඩාවෙන් තොග නිකුත් කිරීම දක්වා තොග පවත්වාගෙන යාමට දරන සියලුම වියදම්. මේකෙත් ඔක්කොම ගන්න අයබාර වියදම්. තේරෙනවද? මේකෙත් ගන්න සියලුම දේවල් අයබාර වියදම්. ඒ කියන්නේ ප්‍රතිඵලයේ කෙටි කාලීනයි වසරක් තුල නැවත නැවතත් කරන්න වෙනවා මේ වියදම්. පැහැදිලිනේ? උදාහරණ තමයි ගබඩා නඩත්තු වියදම්. දැන් ගබඩාව මේන්ටේන් කරන්න එපේ. සමහර ගබඩාව කලවොෂ් කරන්න වෙනවා. සමහර ගබඩාවේ දොරවල් වලට ඔයිල් දාන්න වෙනවා. සමහර මේ දොරවල් ලොක් කැඩෙනවා. එහෙම නැත්නම් ඉබ්බෝ කැඩෙනවා, පැඩ්ලොක් එක කැඩෙනවා, අලුතෙන් දාන්න වෙනවා. ඒවා සාමාන්‍යයෙන් නිතර කරන්න වෙන දේවල් නේ. ඒ වෙන්නේ නඩත්තු වියදම් වැටෙන්නෙත් තොග පවත්වාගෙන යාම වියදම් වලටයි. දැන් අපි තුමු ගබඩා කාමරයක් කියලා. ගබඩාවක එක කාමරයක දාන එක ද්‍රව්‍ය තොගයක්. ඉතින් දිනපතා එකෙන් නිකුත් කිරීම කරනවා. දොර අරනකොට සමහරට ලොක් එක කැඩෙන්න පුළුවන්. ඉබ්බා නැත්තම් පැඩ්ලොක් එක නම් ඒකත් කැඩෙන්න පුළුවන්. ඉතින් ඒක අපි තුමු සතියකට සැරයක් කරනොත් ඒත් අපිට ඉබ්බේ දාන්න වෙනවනේ. තේරුණාද? ඒවා මේන්ටනන්ස් වියදම්. ඒ තොග පවත්වාගෙන යාම නිසානේ. පවත්වාගෙන ගියේ නැත්තම් ගබඩාව ලොක් කරලා තියෙනවා. අරින්න නැහැ නම් පැඩ්ලොක් එක ලේසියෙන් කැඩෙන්නේ. පාවිච්චි කරද්දී කැඩෙන්නේ. නඩත්තු වියදම් වෙන තබා ගැනීම පිරිවැය. ඊළඟට ගබඩා විදුලි වියදම්. දැන් ගබඩාවක අපි හිතමු මෙන්න මේ වගේ ගබඩා ධාරිතාවයක කොටස් හතරක් ගමුකෝ. ABC කියලා. ABCD කියලා. එහෙනම් අපි දැනට බහඬ ගබඩා කරලා තියෙන්නේ A කියන අංශේ කොටසේ පමණක් නම්. එතන තියෙන එක බල්බයක් නම්. එන එක බල්බේ දැල්වෙන්නේ නම් විදුලි වියදම් යන්නේ මෙතනට පමණයි. විදුලි වියදම් යන්නේ මෙතනට පමණයි. මේවට විදුලි වියදම් නැහැ. මේ තොග නැහැ. තේරුණාද? එhmenan මේ B කියන ගබඩා අංශෙත් ගබඩා කරොත් ඒකෙත් විදුලිය දල්වන්න වෙනවා. අන්න විදුලි වියදම වැඩි වෙනවා. C කියන අංශේ බහඬ පැක් කරොත් ඒකටත් විදුලි වියදමක් යනවා. තේරෙනවද? කියන්නේ තොග වැඩි වෙන්නේ මේ වියදම සාමාන්‍ය වැඩි වෙනවනේ. එhmenan ගබඩා විදුලි වියදම් විතර වෙන විදුලි වියදම් නෙවෙයි. සමස්ත ආයතනයේ විදුලි වියදම් නෙවෙයි. කම්හලේ විදුලි වියදම් නෙවෙයි. ගබඩා විදුලි වියදම්. අනික ද්‍රව්‍ය මෙහෙයුම් වියදම්. සමහර ද්‍රව්‍ය විශේෂ මෙහෙයුම් වලට ලක් කරන්න වෙනවා. හිතන්නකෝ මල් පැල කියලා. මල් පැල වගේ දෙයක්. ගබඩාවකෙන් පැල තවානකනේ. එතන මල් පැල සම්බන්ධ ගබඩාවකුත් පැල තවාන. සමහර නෙට් එකේ තමයි හදන්නේ. හරිද? එතකොට ඒක දිවා කාලයේදී මොකද කරන්නේ? නෙට් එකේ හදන අවුව පාලනය කරගන්න ඕන නිසා. රාත්‍රී කාලේදී මොකද කරන්නේ? නෙට් එකේ එළියට අරන් එළියේ තියෙනවා. පින්න වදින්න. ඉතින් ඒවට වෙනම සේවකයෝ ඕන. ඒ සඳහා ගෙවීම් කරන්න ඕන. එතකොට මේ පැල ප්‍රමාණය වැඩි වෙන්න
අන්න සමහර දෛනික වැටුප් තමයි මේවට ගෙවන්නේ. පැල ප්‍රමාණය වැඩි වෙන්න අන්න වැඩියෙන් මේ පැල එළියට දාන්න ආපහු නෙට් එකට ගන්න වෙනවා. ඒවට සේවකයන් ගෙවන්න වෙනවා. ඒ වගේ මෙහෙයුම් වියදම් කියන එකත් නඩත්තු වියදම. අනික තොග රක්ෂණ වියදම්, රක්ෂණ ගාස්තු. තොග ප්‍රමාණය වැඩි වෙන්න මොකද වෙන්නේ? රක්ෂණ ගාස්තුත් වැඩි වෙනවා. අඩු නම් අඩු වෙනවා. ඊළඟට ගබඩා මුරකරු වැටුප්. කළමනාකරන වැටුප් එහෙම නෙවෙයි. ගබඩා කළමනාකරන වැටුප්, ගබඩා සේවක වැටුප්, නැත්නම් ස්ටෝ කීපර්, තොග පාලකගේ වැටුප් ඒවා ස්ථාවරයිනේ. ඒ කියන්නේ භාණ්ඩ ඒකක එකක් ගබඩා කරත්, ලක්ෂයක් ගබඩා කරත් ගබඩා කළමනාකරු වැටුප සමානයි. ගබඩා ලිපිකරු වැටුප සමානයි. ඒවා ස්ථාවරයි. මේ කියන්නේ වෙන්නේ මුරකරු. මුරකරු අවශ්‍යනේ තොග වැඩි වෙනකොට. තොග වැඩි වෙනකොට මුර දැන් මේකට අපි මේ කියන්නේ වෙනම සෙක්ෂන් එකක්. එකම බිල්ඩින් එකේ සෙක්ෂන් 4ක්. එහෙනම් මේකට විතර මුරකරුවක් ඇති. මේ අංශවල දැම්මොත් මොකද? තව මුරකරු 3 දෙනෙක් ගන්න වෙනවා. එහෙනම් ඒවත් අනිවාර්යයෙන්ම තොග පවත්වාගෙන යාමේ වියදම්. තොග නිසා දරන්න ඕන වියදම්. ඊළඟට තොග වාර්තා තබා ගැනීමේ වියදම්. තොග වාර්තාත් තොග වැඩි වෙන ගබඩාවේ තොග වාර්තා තබා ගන්න වෙනවා. තොග වාර්තා ප්‍රමාණය වැඩි වෙනවා. එසදා ලිපිඩ වියදම් යනවා. තේරුණාද? එහෙනම් ඒවත් වැඩි වෙනවා. එහෙනම් ඒවත් නඩත්තු වියදම්. අනික තොග මෙහෙයුම් උපකරණ නඩත්තු වියදම්. තොග මෙහෙයුම් උපකරණ තියෙනවානේ විශේෂයෙන්ම ෆෝක් ලිෆ්ට් නැත්නම් ෆෝක් ලිෆ්ට් ට්‍රක්, ගොඩක් වෙලාවට ෆෝක් ලිෆ්ට් නැත්නම් ෆෝක් ලිෆ්ටර්ස් නැත්නම් තව තියෙනවා අර මිනිස්ශ්‍රමයෙන් අතින් ක්‍රියාත්මක කරන විශේෂ උපකරණ තියෙනවා. ඒ ක්‍රියාත්මක කරලත් කරන්නේ මොකද්ද? අර පැලට් ජැක්ස් වගේ අර බහඬ ගබඩා කරන පැලට් පිටිමුස්සන් ඒ වගේ උපකරණ. ඒවත් නඩත්තු කරන්න ඕනේ. ඒවට ඔයිල් මාරු කරන්න නෙවෙයි. සමහර ඉලෙක්ට්‍රික් නම් බැටරි මාරු කරන්න නෙවෙයි. තේරෙනවද? කැඩුනම හදන්න නෙවෙයි. ඒවත් තේරෙනවද? තොග වැඩි වෙන්න ඒ උපකරණ නඩත්තු වියදමත් ඉහළ යනවා අනිවාර්යයෙන්. තොග රඳවා ගැනීම වියදම්. ඊළඟට තොග ආරක්ෂණ වියදම්. දැන් ඇත්තටම මෙතන මේ ගබඩා මුරකරුවට කොහොම ඒක අපිට හැංගෙනවා ආරක්ෂණ වියදම් කොහොම ඒකත් අයිති නෑ. මෙතන දස් කරන්න ඒක මේ දෙක. ගබඩා මුරකරුවට කෙලිම පුද්ගලෙක් වෙනුම් කරන ගෙවීම. ඊට අමතරව ගබඩාවල තොග සතුන්ගෙන් ආරක්ෂා කරගන්න. සතුන්ගෙන් ආරක්ෂා කරන විශේෂිත ක්‍රමවේද පාවිච්චි කරන්න වෙනවා. ඒ සඳහා දරන වියදම් තමයි ගොඩක් වෙලාවට තොග ආරක්ෂණ වියදම් කියන්නේ. තේරුණාද? සතුන්ගේ දැන් උදාහරණයක් වශයෙන් දැන් මීයා, ඒ වගේම කැරපොත්තා, හූනා වැනි සතුන් ගොඩක් වෙලාවට ගබඩාවල ගැවසෙන විශේෂ මීයෝ. ඒ සත්තු වැඩ පටන් ගන්න කොයි වෙලාවටද? රාත්‍රී කාලයටයි. සත්තු සාමාන්‍යයෙන් වැඩ පටන් ගන්න රාත්‍රී කාලයේදී. ඒතර ඒගොල්ලෝ භාණ්ඩ වලට හානි කරනවා. හරිද? දැන් සාමාන්‍ය සත්තු බය මොන කාගේ ශබ්දයටද? අහලා ඇතිනේ විද්‍යා පාඩමේදී. පිරිමි සත්තු බයයි ගෑනු සත්තුන්ට. ඒක තමයි ඇත්ත කතාව. මේ කතා කරන මමත් බයයි ගෑනු සත්තුන්ට. තේරෙනවද? එහෙනම් ඒ ගෑනු සතුන් පිට කරන ශබ්ද නිකුත් කරන විශේෂිත විද්‍යුත් උපකරණ තියෙනවා. ඉලෙක්ට්‍රොනික උපකරණ තියෙනවා. පොඩි උපකරණ. අර වේපරයිස් වගේ ඒවා. දැන් වේපරයිස් එක ගහන්න ඒකනේ. වේපරයිස් එක ගෙවුම් පස්සේ මදුරුව මොකද වෙන්නේ? මදුරුවගේ ගැහැණු සතාගේ ශබ්ද තමයි පිට කරන්නේ. ඊට පස්සේ මදුරුව එන්නේ නැහැ. තේරුණාද? අන්න ඒ වගේ උපකරණ අපිට එක එක වැඩි කරන්න වෙනවා. තොග වැඩි වෙන්න. ඒව තමයි තොග ආරක්ෂණ වියදම් කියන්නේ. තේරුණානේ? රයිට්. එතකොට මේ වගේ නඩත්තු වියදම් වර කීපයක් තියෙනවා. බලමු මේකෙත් ස්වභාවය. විශේෂයෙන්ම සාමාන්‍ය තොග රඳවා ගැනීමේ වියදමේ හැසිරීම ඇවරේජ් එකේ. තේරුණාද? ගබඩා කරනු ලබන තොග ප්‍රමාණය ඉහළයත්ම සාමාන්‍ය නඩත්තු පිරිවැයද ඉහළයයි. මේ කියන්නේ අනිත් පැත්තට. දැන් සාමාන්‍ය ඇනවුම් පිරිවැය ගියේ ඇනවුම් කරන ප්‍රමාණය වැඩි වෙන්න සාමාන්‍ය ඇනවුම් පිරිවැය අඩු වෙනවා. හේතුව එක ඇනවුමක පිරිවැය බෙදනවා ඇනවුම් කරන භාණ්ඩ ප්‍රමාණය. භාණ්ඩ ප්‍රමාණය වැඩි වෙන්න වැඩි ප්‍රමාණයකින් බෙදන්න සාමාන්‍ය පිරිවැය මොකද වෙන්නේ? අඩු වෙනවා. මේක එක විරුද්ධ පැත්ත වෙන්නේ. තේරුණාද? තොග ප්‍රමාණය වැඩි වෙත්ම නඩත්තු කිරීම පිරිවැය සාමාන්‍ය පිරිවැය ඉහළ යනවා. ඒක තමයි ස්වභාවය. දැන් මම කිව්වේ දැන් ගබඩාවක ප්‍රධාන අංශ දෙකක් තියෙනවා නම් එක අංශයක විතරක් ගබඩා කරොත් එක මුරකරුවෙක් ඇති. අංශ දෙකේම ස්ටොක් කළොත් මුරකරු දෙන්නෙක් ඕනේ. අන්න භාණ්ඩ ප්‍රමාණය වැඩි වෙන්න තබා ගැනීම පිරිවැය වැඩි වෙනවා. උදාහරණයක් වශයෙන් ඒකකයක් නඩත්තු පිරිවැය රුපියල් 10ක් සිතන්න. එක භාණ්ඩ ඒකකයක් නඩත්තු කරන සමස්ත පිරිවැය කියන්නේ මුරකරු වැටුප්, ගබඩා විදුලිය, ගබඩා ආරක්ෂණය, තොග මෙහෙයුම් ඔක්කොම ගත්තම එක තොගයක් නඩත්තු කරන මුළු නඩත්තු වියදම රුපියල් 10ක් යනවා. හරිද? ඒකක 10ක් නඩත්තු කරන කීයක් කරනවද? සාමාන්‍ය පිරිවැය රුපියල් 100යි. 10න් වැඩි කරනවා. 20ක් නඩත්තු කරන්න. එහෙනම් 20න් වැඩි කරාම 200යි. 30ක් නඩත්තු කරන්න. 30න් වැඩි කරාම 300යි. 40ක් නඩත්තු කරන්න.
මොකද වෙන්නේ? 40 වැඩි කරාම කීයද? 400යි. එහෙමනේ වෙන්නේ. එහෙනම් මේකේ සම්පූර්ණ වෙනස්. ගබඩාවේ රඳවා ගන්න තොග ප්‍රමාණයේ වැඩිවීමට සමගාමීව නඩත්තු පිරිවැය හෙවත් තබා ගැනීම පිරිවැයත් ඉහළ යනවා. ඒක අපිට මේ ප්‍රස්ථාරනුත් හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේ පැත්තේ Q ප්‍රමාණය quantity කියන එක මේ පැත්තේ පිරිවැය කියන්නේ cost කියන එක පිරිවැය. තොග 10ක් නම් රඳව ගන්නේ නඩත්තු පිරිවැය 100යි. තොග 20ක් නම් නඩත්තු පිරිවැය රුපියල් 200යි. තොග 30ක් රඳව ගත්තොත් නඩත්තු පිරිවැය රුපියල් 300ක් වැය කරන්න වෙනවා. තොග 40ක් රඳව ගත්තොත් මුළු සාමාන්‍ය තොග රඳවා ගැනීම පිරිවැය රුපියල් 400ක් වැය වෙනවා. ඒ නිසා මේක වමේ සිට දකුණට ඉහළට සරල රේඛාවක් වශයෙන් තමයි තොග රඳවා ගැනීම පිරිවැය වක්‍රය ගමන් කරන්නේ. ඇනෝම් පිරිවැය වක්‍රය එහෙම නෙවෙයි. ඒක කිව්ව අපි වමේ සිට දකුණට පහළට බැවුම් වෙනවා. මේක වමේ සිට දකුණට ඉහළට බැවුම් වෙනවා. තේරෙනවනේ? රයිට්. ඊළඟට අපි බලමු තොග සම්බන්ධ මුළු පිරිවැය total cost එක. තොග සම්බන්ධ මුළු පිරිවැය කියන්නේ තොග රඳවා ගැනීමේ පිරිවැය සහ ඇනෝම් කිරීමේ පිරිවැය වලින් සමන්විත වේ. අර දෙක එකතුව. ඇනෝම් පිරිවැයයි නඩත්තු පිරිවැය එකතුව තමයි තොග සම්බන්ධ මුළු පිරිවැය කියන්නේ. ඒක අපි මේ පිරිවැය වක්‍ර වලින් පෙන්නුවොත් මෙතන Q ප්‍රමාණය, මෙතන cost එක මේ තියෙන අපි වමේ සිට දකුණට ඉහළට සරල රේඛාවක් වශයෙන් යන්නේ නඩත්තු පිරිවැය. නැත්නම් සාමාන්‍ය නඩත්තු පිරිවැය වක්‍රය. තොග ප්‍රමාණය වැඩි වෙන්න නඩත්තු පිරිවැය ඉහළ යනවා. වමේ සිට දකුණට පහළට බැවුම් වෙලා තියෙන ඇනෝම් පිරිවැය හෙවත් සාමාන්‍ය ඇනෝම් පිරිවැය වක්‍රය. තොග ප්‍රමාණය වැඩි වෙන්න ඒකකයක සාමාන්‍ය ඇනෝම් පිරිවැය අඩු වෙන නිසා මේ වගේ යනවා. මුළු පිරිවැය හැදුවොත් දැන් මේ පිරිවැය වර්ග දෙක එකතු කරලා මුළු පිරිවැයනේ. එකතු කරලා හැදුවොත් මුළු පිරිවැය වක්‍රෙන්නේ මේ වගේ වක්‍රාකාරයි. ඒ මුළු පිරිවැය වක්‍රයේ පහළම බැවුම තියෙන මේ තියෙන අවම පිරිවැය. මුළු පිරිවැය වක්‍රයේ අවමේ තමයි මේ තියෙන්නේ. මේ ඔක්කොම ඉහළ පිරිවැය. තේරෙනවද? මුළු පිරිවැය වක්‍රයේ අවම ලක්ෂය මේ තියෙන්නේ මෙන්න මෙතන. මේ අවම ලක්ෂය මෙන්න මෙතන. මෙන්න මෙතන. තේරෙනවද? අවම ලක්ෂයේ මුළු පිරිවැය වක්‍රයේ පහළම බැවුමේ අවම ලක්ෂයේදී තමයි ඇනවුම් පිරිවැය වක්‍රයයි නඩත්තු පිරිවැය වක්‍රයයි කෙනෙකුට ඡේදනය වෙන්නේ. නැත්තම් ඇනවුම් පිරිවැය සහ නඩත්තු පිරිවැය වක්‍ර එකිනෙකට ඡේදනය වන ස්ථානයේදී තමයි මුළු පිරිවැය වක්‍රයේ අවම පිරිවැය පෙන්눔 කරන්නේ. එහෙමනම් ආර්ථික ඇනවුම් ප්‍රමාණය වරකට එක් ඇනවුමකින් ඇනවුම් කරන හොඳම ප්‍රමාණය තමයි ආර්ථික ඇනවුම් ප්‍රමාණය. ඒක තීරණය වෙන්නේ මෙන්න මේ පිරිවැය ඡේදනය වෙන තැනදී. සාමාන්‍ය ඇනවුම් පිරිවැය සහ නඩත්තු පිරිවැය වක්‍ර එකිනෙකට ඡේදනය වන ලක්ෂයට අදාළ තොග ප්‍රමාණය තමයි ආර්ථික ඇනවුම් ප්‍රමාණය කියන්නේ. එහෙම නැත්නම් කියන්න පුළුවන් තොග සම්බන්ධ මුළු පිරිවැය වක්‍රයේ අවම පිරිවැය ලක්ෂ්‍ය මේ තියෙන අවම පිරිවැය ලක්ෂ්‍ය මේ තියෙන පොයින්ට් එක මම මේ මාක් කරේ මුළු තොග පිරිවැය වක්‍රයේ අවම පිරිවැය ලක්ෂයට අදාළ තොග ප්‍රමාණයකවත් හරි ක්‍රම දෙකම හරි. දැන් තේරුණානේ මේ පිරිවැය වක්‍ර දෙක එකිනෙකට ඡේදනය වන ලක්ෂයට අදාළ තොග ප්‍රමාණය EOQ. එහෙම නැත්නම් තොග සම්බන්ධ මුළු පිරිවැයේ අවම ලක්ෂයට අදාළ තොග ප්‍රමාණය EOQ දෙකම හරි. එහෙනම් මේ තියෙන මොකද්ද? ආර්ථික ඇනවුම් පිරිවැය. ඒ කියන්නේ එක් ඇනවුමකින් තොග ප්‍රමාණයක් ගෙන්වනකොට ඒ තොග ප්‍රමාණයට යන අඩුම හොඳම වියදම තමයි මේකෙදි පෙන්වුම් කරන්නේ. තේරෙනවද? මීට වඩා තොග මෙහෙම ගෙනාවොත් මොකද වෙන්නේ? අන්න එහෙනම් මොකද වෙන්නේ? අන්න ආර්ථික ඇනවුම් පිරිවැය තව වැඩි වෙනවා. මෙහෙදි ගෙනාවොත් තව ගොඩාක් වැඩි වෙනවා. මේ පැත්තට අඩුවෙන් ගෙනාවොත් ඒත් වැඩි වෙනවා. ඒ නැවත නැවත කරන්න ඉපේ. එහෙනම් හොඳ මේක තමයි මේ. තේරෙනවද? ඔන්න වගේ මේ තොග සම්බන්ධ ඇනවුම් පිරිවැය වක්‍රය, නඩත්තු පිරිවැය වක්‍රය, තොග සම්බන්ධ මුළු පිරිවැය වක්‍රය. තොග සම්බන්ධ මුළු පිරිවැය වක්‍රය පිළිබඳ අවබෝධයක් තියෙන මේවා සමහරට අපිට ගොඩකට අඳින්න එන්නේ නැහැ. අඳින්නවත් අඳින්න පුළුවන්. ඇඳලා අපිට මේවා මාක් කරන්නයි එන්නේ. පැහැදිලිනේ? රයිට්. අපි ඊළඟට බලමු ආර්ථික ඇනවුම් ප්‍රමාණය. නැත්නම් යලි ඇනවුම් ප්‍රමාණය. ඉකොනොමික් ඕඩර් ක්වොන්ටිටි. ඉකොනොමික් ඕඩර් ක්වොන්ටිටි තමයි ආර්ථික ඇනවුම් ප්‍රමාණය. නැත්නම් යලි ඇනවුම් ප්‍රමාණය කොත් రీ ඕඩර් ක්වොන්ටිටි කියලා කියන්න පුළුවන්. రీ ඕඩර් ක්වොන්ටිටි. రీ ඕඩර් రీ ඕඩර් ක්වොන්ටිටි. එහෙනම් අපි කියනවා ROL කියලා. ඒක එහෙම කිව්වොත් හරි. ROL එක්කෝ EOQ නැත්නම් දෙකම සමානයි. තේරුණාද?
රියෝඩ කොන්ටිටි. රියෝඩ යලි ඇනුම් ප්‍රමාණය, නැවත ඇනුම් ප්‍රමාණය. ආර්ථික ඇනුම් ප්‍රමාණය දෙකම එකයි. තේරෙනවද? EOQ ROL. ඒ කියන්නේ මොකද්ද? ව්‍යාපාරයක තොග සම්බන්ධ මුළු පිරිවැය අවමෝන පරිදි වරකට ඇනුම් කළ යුතු තොග ප්‍රමාණය තමයි මිනිදාස් වෙන්නේ. ව්‍යාපාරයක තොග සම්බන්ධ මුළු පිරිවැය අවමෝන පරිදි වරකට එක් වරකදී එක් ඇනවුමක් තුළින් ඇනවුම් කරන හොඳම ප්‍රමාණය, ප්‍රශස්ත ප්‍රමාණය තමයි ආර්ථික ඇනුම් ප්‍රමාණය කියන්නේ. මේ ප්‍රමාණය ඒකක 20000ක් නම් 20000ට වඩා අඩුවෙන් ගෙනාවත් වියදම වැඩි වෙලා නැවත නැවත කරන්න එපා. 20000ට වඩා වැඩියෙන් ගෙනාවොත් නැවත කරන්නේ හැබැයි තොග යල් පරිනවා. නශ්‍ය වෙනවා. නඩත්තු පිරිවැය වැඩි වෙනවා. සොරකම් වැඩි වෙනවා. ඒත් පාඩු. හොඳ නැහැ. එහෙනම් EOQ කියන්නේ 20000ක් නම් අපි ගෙන්නන්න ඕනේ 20000 බැගින්ම තමයි. තේරුණාද? ඒක හොයන්න ඉතාම පිළිගත් සූත්‍රයක් තියෙන ගණිතමය සූත්‍රයක්. ඒක තමයි EOQ සමානයි 2D O බෙදීම H. 2D O බෙදීම H. මතකයිනේ? 2 කියන්නේ 2, D කියන්නේ වාර්ෂික තොග ඉල්ලුම. D කියන්නේ වාර්ෂික තොග ඉල්ලුම නැත්නම් භාවිතය. දෙකම හරි. ඉල්ලුමකොත් භාවිතා කරන ගන්න ප්‍රමාණය භාවිතය. O කියන්නේ එක් ඇනවුමක පිරිවැය. එක් ඇනවුමක පිරිවැය. මේ විභාගයට අහනවා. කිරි ප්‍රශ්න වලට අහනවා. ඒ වගේම H කියන්නේ එක් භාණ්ඩයක එක් ඇනවුමක නෙවෙයි එක් භාණ්ඩයක අනේ පටල ගන්න එපා එක් භාණ්ඩයක නඩත්තු පිරිවැය. උච්චාරය මතක තියාගන්න තියෙන්නේ. වර්ගමූල ලකුණු. වර්ගමූලකට 3 බලයක් ඉන්නේ වර්ගමූලෙ එන්නේ තේරුණාද? එතකොට මේ සූත්‍රයට දෙන සංඛ්‍යා ආදේශ කරාම අපට ආර්ථික ඇනුම් ප්‍රමාණය හොයන්න පුළුවන්. නිතර MCQ ප්‍රශ්නයක් වශයෙන් ගොඩක් වෙලාවට අපට මේ EOQ ගණනය කරන්න එනවා. වරද්ද ගන්න එපා අනිවාර්යයෙන්ම ලකුණු දෙක ගන්න. ලකුණු දෙකක් කියන්නේ තමන්ගේ ජීවිතේ ලොකු වෙනසක් කරන. තේරෙනවද? ලොකු වෙනසක් කරන. තමන් හරි මග යවන්න හෝ වැරදි මග යවන්න බලපාන ලකුණු දෙකක්. ඒක ගන්නම ඕනේ. එතකොට ආර්ථික ඇනුම් ප්‍රමාණ ආකෘති දැන් මේකෙදී මතක තියාගන්න මේ ගණිතමය සූත්‍රයෙන් ගන්න ප්‍රමාණය හරියටම හරි. තොග සම්බන්ධ මුළු පිරිවැය අඩු වෙනවා. තොග යල්පැනීම් නැස් වීම ඇති වෙන්නේ නැහැ. ඌනත ඇති වෙන්නේ නැහැ. හොඳම එක නෙමෙයි. මේක ගණිතමය සූත්‍රයෙන් ගණනය කරා මේක ඊටාම නිවැරදි වෙනවා. හරිද? ආර්ථික ඇනුම් ප්‍රමාණ ආකෘතිය කියන්නේ මේ මොඩල් එක. ආකෘතිය වඩාත් යෝග්‍ය තොග වර්ගය. මේක විභාගයට අහනවා වරින් වර. ආර්ථික ඇනුම් ප්‍රමාණ ආකෘතිය කියන්නේ ගණිතමය සූත්‍රය අනුව ගණනය කරලා අපි එක් වරකට ඇනුම් කරන ප්‍රමාණය තීරණය කරලා ඇනුම් කරාම ඒක වඩා හොඳ වෙන්නේ ගැළපෙන්නේ මොන භාණ්ඩ වලද? මිල අධික භාණ්ඩ වල. මිල අධික දැන් මිල අඩු භාණ්ඩයක් නම් ටිකක් වැඩි වුණත් හොරකම් කරත් අපිට ඒක දරන්න පුළුවන්. පාඩුව දරන්න පුළුවන්. යල්පැනීම තුනත් පාඩුව දරන්න පුළුවන්. නමුත් මිල අධික රුපියල් ලක්ෂ ගණන් මිලියන ගණන් භාණ්ඩයක් නම් යල්පැනීමක් වුණොත් අපිට ඒක දරන්න අමාරුයි. අපිට නැවත ඇනුම් කරොත් ඒත් පාඩු. තේරුණාද? ඒ නිසා මිල අධික තොග සඳහා යෝග්‍යතම ක්‍රමය තමයි EOQ ක්‍රමය. මොකද හරියටම දශමටම ගණන් බලලා අඩුත් නැති වැඩිත් නැති තොග ප්‍රමාණයක් ගෙන්නුවම තොග ඌනතාව අතිරික්ත මගින් වෙන විශාල මූල්‍ය පාඩුවට මුහුණ දෙන්න වෙන්නේ නැහැ. තරන්න වෙන්නේ නැහැ. ඒ නිසා වඩා හොඳම එක තමයි මිල අධික භාණ්ඩ. එහෙනම් මිල අධික තොග සඳහා තමයි යෝග්‍ය වෙන්නේ. මන්දයත් අනවශ්‍ය අතිරික්තයක් ඇති වුවහොත් විශාල මුදලක් එකවර තොග තුල හිරවීම. හරිනේ? අනවශ්‍ය අතිරික්තයක් ගෙන්නෝ කියන්නකෝ විශාල මුදලක් හිරවීම. දැන් මේක වටිනාකම වැඩි මිල වැඩි. ලොකු මුදලක් හිර වෙනවා. හිරවීමත් නශ්‍ය වීම සොරකම් යල්පැනීම වැනි හානි සිදු වුවහොත් අලාභී හෙළගයක් ගන්නා බැවින් යම් තොග චක්‍රයකදී වඩාත් නිවැරදි තොග ප්‍රමාණයක් ඇනුම් කරගන්න ඕනේ. එහෙනම් ඒකට හොඳම ක්‍රමය මේ ගණිතමය සූත්‍රයෙන් අපට 100%ක්ම නිවැරදිව ලබා දෙන ආර්ථික ඇනුම් ප්‍රමාණය තමයි වඩාත් හොඳ ක්‍රමය වෙන්නේ. මිල අඩු එකක් නම් තරම් ගැටලුවක් නැහැ. යල්පැනීම වුණත් නශ්‍ය වුණත් අපිට දරන්න පුළුවන්. නැවත නැවත ගෙන්නුවා කියලා ලොකු වීදමක් වැඩි වෙන්නේ නැහැ. මිල අධිකට බෑ. අනිවාර්යෙන් මේ මිල අධික භාණ්ඩ වලට හරියන්නේ ආර්ථික ඇනුම් ප්‍රමාණ ආකෘතියමයි. පැහැදිලිද? රයිට්. අපි ඊළඟට බලමු අභ්‍යාස කීපයක් මේ පුංචි සංකල්ප දෙකට අදාළව. ඒ අභ්‍යාස වලින් අපි පෙන්නනවා විභාගයට අහන්නේ මොන වගේ මොඩලේ ප්‍රශ්නද කියන එක. පැහැදිලිනේ? රයිට්.
සහල් තොගාලි විසලක එක් ඇනවුමක් සඳහා පිරිවැය රුපියල් 50කි. එක් ඇනවුමක පිරිවැය කියන්නේ ඕඩරින් කොස්ට් එක. හරිද? ඕ එක 50යි. එක් ඒකකයක් රඳවා ගන්නා පිරිවැය 100යි. ඒ කියන්නේ හෝල්ඩින් කොස්ට් එක H කියන එක රුපියල් 100යි. රුපියල් 100යි. වාර්ෂික තොග අවශ්‍යතාවය ඒකක 10000. ඒ කියන්නේ මොකද්ද? වාර්ෂික ඉල්ලුම D කියන එක. D කියන එක 10000යි. ආර්ථික ඇනුම් ප්‍රමාණය ගණනය කරන්න. ඒතර අපි මොකද කරන්නේ? සූත්‍රයට ආදේශ කරනවා. මොකද්ද සූත්‍රය? EOQ සමානයි නැත්නම් ROL කිව්වත් ප්‍රශ්නයක් නැහැ. රීഓඩර් ක්වොන්ටිටි. මේක ඉකොනොමික් ඕඩර් ක්වොන්ටිටි ආර්ථික ඇනුම් ප්‍රමාණය නැත්නම් මේක රීഓඩර් ක්වොන්ටිටි යලි ඇනුම් ප්‍රමාණය දෙකම එකයි. හරිද? දෙකෙන් වෙන්න පුළුවන්. සමානයි ඉර උඩ 2යි D O බෙදීම H. දැන් accounting වල මේකට දානවා 2යි D CO කියලා. ඒ කියන්නේ cost of ordering. ප්‍රශ්නයක් නෑ. එහෙම හුරු නම් C දාන්න. දැන් BS වල සමනේ C පාවිච්චි කරන්නේ නෑ. නිකම් ordering cost කියලා දාන්න. accounts වල දානවා CH කියලා. cost of holding. ඒක අමතක කරන්න බැරි නම් පැටලෙනවා නම් ඒ විදිහට පාවිච්චි කරන ප්‍රශ්නයක් නෑ. අපි සාමාන්‍ය C පාවිච්චි කරන අඩුයි. වර්ගමූල ලකුණ. ඒකට ආදේශ කරනවා. ඔකට ආදේශ කරනවා. වෙන සූත්‍ර ආදේශ කරාම මෙතන දෙක එනවා. D කියන්නේ වාර්ෂික ඉල්ලුම 10000 වැඩි කිරීම 10000. මෙතන වැඩි කිරීම තියෙන්නේ 10000. වැඩි කිරීම එක් ඇනුමක පිරිවැය රුපියල් 50. ඊපස්සේ බෙදීම එක් භාණ්ඩයක් පවත්වගෙන යාම පිරිවැය නඩත්තු පිරිවැය රුපියල් 100යි. එහෙනම් 50 2යි දෙකට දෙක ගියාම 10000යි. එහෙනම් කීයද කියන්නේ? එන්නේ 100නේ. 100 වැඩි කරාම 100න් වර්ගමූල ලකුණ එන්නේ එහෙමනේ. අසේනවා. මේ ලකුණක් පෙන්නන්න. 100 වැඩි කරාම 100න් කීයද? අනිවාර්යයෙන්ම 10000යි. එහෙනම් ඒකක 10000යි. ඒකක 100යි. ඒකක 100යි. ඒකක 100යි. 100 වැඩි කරාම 100න් වර්ගමූල ලකුණු සාමාන්‍ය මේකේ අර භාග සංඛ්‍යාවක් වෙල සුළු කරලා හොයන්න ඉන්නේ අපේ ඒවල කෙලින්ම සංඛ්‍යාවන් වැඩි කරාම ඒ උත්තරේ තමයි එන්නේ. බොහොම ලේසියෙන් හොයන්න පුළුවන්. නාමික. ඊළඟට අපි බලමු දෙවෙනි ගැටලුව. සීමා සහිත ආකාශ සමාගම මහා පරිමාණ සිල්ලර වෙළඳ ආයතනයකි. ඒ වසරේ පළමු කාර්තුව තුල සීනි කිලෝ 2000ක්ද දෙවන කාර්තුව තුල සීනි කිලෝ 1500ක්ද තුන්වන අවසන් කාර්තුවේදී පිළිවෙලින් කිලෝ 500ක් හා කිලෝ 2000ක් අලෙවි සදා භාවිතා කර ඇත. කිලෝ එකක තොග පිරිවැය රුපියල් 20කි. ඔය කියන්නේ තොග පිරිවැය කියන්නේ මොකද්ද මෙතන? නඩත්තු පිරිවැය. එක් ඇනවුමක පිරිවැය රුපියල් 60කි. තොග රඳවා ගැනීමේ වාර්ෂික පිරිවැය. තොග රඳවා ගැනීමේ වාර්ෂික පිරිවැය තොග පිරිවැයෙන් 10%කි. EOQ ගණනය කරන්න. ඒතර මේකට දීර්ඝව දුන්නට මේවකට බය වෙන්න එපා. මේ කරන්නේ අර අපි දන්න දත්තම ඉස්සෙල්ලා ගැටලුවෙන් කතා කරේ ඒ දත්තම තමයි ඒ තොරතුරුමයි නිකන් විශ්ලේෂණය කරලා දෙනවා. අපිට දින එක එකතු කරලා එක පිටකට ගන්න. තේරුණාද? ආකාශ සමාගම මහා පරිමාණ සිල්ලර වෙළඳ ආයතනයක්. මහා පරිමාණ කරන එකක්. එය වසරේ පළමු කාර්තුව තුල සීනි කිලෝ 2000ක්. ඒ කියන්නේ කිලෝ 2000ක් විකුණනවා. භාවිතයට ගන්නවා. දෙවන කාර්තුව තුල සීනි කිලෝ 1500ක් 3500යි. තුන්වන සහ අවසන් කාර්තුවේ කිලෝ 500යි 2000යි. ඒ කියන්නේ 2000යි 3500යි 4000යි 6000යි එන ඔක්කොම 6000ක්. කිලෝ 6000ක් භාවිතා කරන ගැන ඉල්ලුම. එහෙනම් වාර්ෂික සීනි ඉල්ලුම කිලෝ 6000. D කියන්නේ කොහොමද? හරිද? එහෙනම් D සමානයි 6000යි. කිලෝ එකක තොග පිරිවැය රුපියල් 20. ඒ කියන්නේ සමස්ත තොග පිරිවැය. තොග පිරිවැය කියන්නේ ඇනවුම් පිරිවැය, නඩත්තු පිරිවැය ඔක්කොමනේ. තොග පිරිවැය රුපියල් 20යි. එක් ඇනවුමක පිරිවැයන්න අපිට ඒක වැදගත්. ඕඩරින් කොස්ට් එක. O සමාන රුපියල් 60යි. රුපියල් 60යි. එක් ඇනවුමක පිරිවැය රුපියල් 60යි. තොග රඳවා ගැනීමේ වාර්ෂික පිරිවැය කියන්නේ H කියන එක හෝල්ඩින් කොස්ට් එක. තොග රඳවා ගැනීමේ වාර්ෂික පිරිවැය තොග පිරිවැය නෙමෙයි තියෙන තොග පිරිවැය 20 කියලා. ඒකෙන් 10%. ඒ කියන්නේ රුපියල් 2යි. එහෙමනම් H කියන්නේ රුපියල් 2යි. මිසක H කියන්නේ රුපියල් 20 එහෙම නෙවෙයි. මේ සමස්ත තොග පිරිවැය.
කිලෝ එකක සමස්ත තොග පිරිවැය 20යි. ඒකෙන් 10ක් කියන්නේ මොකද්ද? තොග නඩත්තු පිරිවැය. එහෙනම් දැන් ඉතින් විස්තර තියෙනවා. එහෙනම් අපි අර සූත්‍රෙටම ආදේශ කරනවා. 2යි DO බෙදීම H වර්ගමූල ලකුණ. එහෙම නැත්තම් EOQ සමානයි 2යි D CO බෙදීම CH. මේ accounting අනුව දෙකම හරි. මේකත් හරි මේකත් හරි. අපි දැන් එහෙනම් ආදේශ කරනවා. කොහොමද ආදේශ කරන්නේ? සමානයි 2 වැඩි කිරීම 6000 වාර්ෂික ඉල්ලුම වැඩි කිරීම ඇනුමක පෙරවරු රුපියල් 60යි එකක් නඩත්තු කිරීම විදුපු රුපියල් 2යි. එහෙනම් 2ට 2 ගියාම එනවා 0යි 0.3ක් එනවා තව 0.3ක් එනවා 6 වරක් 36යි 3,10,000යි 3,10,000 කියන්නේ කීයද? සංඛ්‍යාවක් වැඩි කරාම හරියට වෙන මොකද්ද? 600 බලන්න. බෙලුවට පේනවනේ. 6 වරක් 6 30 එහෙම තේරුම් ගන්න. දැන් මෙතන 36නේ. එහෙනම් 6 වරක් 6 තේරුණාද? අපි තුමු 6,40,000 නම් එහෙනම් 8 වරක්කට 64 එන්න. ඒ වගේ ටක් ගාලා ගන්න පුළුවන්. එහෙනම් කීයද? 600යි. 600යි ඒකක. ඒකකයි අපි නිකම් බලමු. 600 600 වැඩි කරනවා. 0.2යි 6 වරක් 0යි 6 වරක් 0යි 6 වරක් 6 36යි. හරිනේ. එහෙනම් තොග සම්බන්ධ පිරිවැය මොන පරිදි තොග අඩුත් නැති වැඩිත් නැති නැත්නම් තොග ඌනතා සහ අතිරික්තතා මගින් විය හැකි පාඩු නැති වෙන ආකාරයෙන් එක් වරකට ඇනවුම් කරන්න ඕන හොඳම ප්‍රමාණය කීයද? ඒකක 600යි. පැහැදිලිනේ? රයිට්. අපි බලමු ඊළඟ අභ්‍යාසය. තුන්වෙනි අභ්‍යාසය. ඉහත ප්‍රස්ථාරයේ තුන්වන අදියරේදී තොග චක්‍රීය කාලය පුළුල් වීමට බලපාන ප්‍රධාන හේතු කවරේද? දැන් මේ තේරුණ මේ තොග මට්ටම් පිළිබඳ වක්‍රයක් නේ. මෙතන තියෙනවා මිනිමම් ස්ටොක් ලෙවල් අවම තොග මට්ටම. හරිනේ. අවම තොග මට්ටම. මෙතන තියෙනවා ROL රීಓඩර් ලෙවල්. යලි ඇනවුම් මට්ටම. මෙතන තියෙනවා මැක්සිමම් ස්ටොක් ලෙවල් උපරිම තොග. එතකොට දැන් ඔබට පේනවා අපි මේක කලින් කළා. දැන් මේ තියෙන්නේ තොග චක්‍ර. තේරුණාද? මේ තියෙන්නේ තොග චක්‍ර. මේ තියෙන්නේ තොග චක්‍ර. දැන් එතකොට මේ බලන්න මෙතන එක කාලයක්. මෙතන කාලේ ගොඩක්ම පුළුල්. මෙතනත් වෙනස්නේ. මෙතන සාපේක්ෂව තරමක් මධ්‍යස්ථ මෙතන ටිකක් අඩුයි මෙතන විශාලයි. දැන් මේ තියෙන තොග චක්‍රනේ. මේ තියෙන තොග චක්‍ර. නැත්නම් කාලයන් මේ තියෙන්නේ. මතකනේ තොග චක්‍රයක් කිව්වේ තොග චක්‍ර මේකත් හරිනේ මේකත් තොග චක්‍රයක්. එක් තොගයක් ඇනවුම් කර ඊළඟ තොගය ඇනවුම් කරන දක්වා කාලය. නැත්නම් තොග ඇනවුම් වාර දෙකක් අතර කාලය. හොඳම උත්තරය ඒකයි. තොග ඇනවුම් වාර දෙකක් අතර කාලය තමයි තොග චක්‍රයක් කියන්නේ. දැන් මෙදා ඇනවුම් කරලා තොග උපරිම තොගයට ගියා. පස්සේ දැන් මේ තියෙන දිනනේ ටයිම් එකනේ කාලයනේ. එහෙනම් මේ දින 1 2 3 යද්දි තොග භාවිතා කරනෝනේ. භාවිතා කරද්දී අඩු වෙනවා. අඩු වෙද්දී මෙන්න මේ ලෙවල් එකදී මේ තියෙන ROL මේ ROL ලෙවල් එකට එනකොට මෙන්න මේ ලක්ෂයට එනකොට ඇනුමක් කරනවා. එදා මෙන්නේ නැහනේ. තොග ළඟා වෙන තව දින කීපයක් කරනවා. පොරොත්තු කාලය කිව්ව එකනේ. ඇනවුමක් කර ළඟා වෙන කාලය තමයි පොරොත්තු කාලය. එහෙනම් පොරොත්තු කාලය තුල නැවත පාවිච්චි කරමු. මේ නැවත තොග අඩු වෙනවා. තේරුණාද? දැන් මේ තියෙන පොරොත්තු කාලය. මෙන්න මේ කාලය පොරොත්තු කාලය. මේක තමයි පොරොත්තු කාලය. පොරොත්තු කාලය කියන්නේ.
එතකොට මෙන්න මෙදා මේ අපි තුමු ඇනියුම් කරේ 10 වෙනිද කියලා 15 ද ලැබෙනවා 15 ලැබුණාම නැවත උපරිම තොගය කරා යනවා. ආයි භාවිතා කරද්දී අඩු වෙනවා. ROL මට්ටමේදී ඇනුම් කරනවා. ඇනුම් කරලා ලැබෙන්නේ තවත් දවස් 5කට පස්සේ මෙතනදී ලැබෙනවා පොර්තුගාල දවස් 5යි උපරිම තොගයට යනවා. ඕකනේ සාමාන්‍ය ක්‍රියාවලිය. මේ තියෙන තොග පරිභෝජන ශීඝ්‍රතා වක්‍රය, තොග භාවිත වක්‍රය. එතකොට දැන් හරියටම අපිටම උපරිම තොගේ 10 10 කියලා හිතන්නකෝ. 10 10 නම් හරියටම අපි හිතමු යලිත් ඇනුමක් කරන්න ඕනේ 5000ද කියලා. 5000ක් දක්වා අඩු වෙද්දි කියලා. හැමදාම 5000ක් දක්වා අඩු වෙනවනම්. හරිද? පොරොත්තු කාලේ දවස් 5ක් නම් අද ඕඩර් කරා දවස් 5කින් ලැබෙනවා. හැමදාම හරියටම තොග අඩු වෙද්දි 5000යි තමයි හැම වාරයකදී වෙනුම් කරන්නේ. පොරොත්තු කාලෙත් වෙනස් වෙන්නේ නැත්තම් මෙන්න මේ තොග චක්‍ර සමානයි. මෙන්න මේක අපි තුමු අඟල් දෙකක් කියලා මේකත් අඟල් දෙකක්. මේකත් අඟල් දෙකක්. තේරුණාද කතාව? සමාන වෙන්න ඕනේ. හැමදාම තොග ඇනුම් කරන්නේ රීಓඩර් ලෙවල් එක 5000 නම් 5000 දී 5000ට අඩු වෙද්දි ටක් ගාලා එනුමක් කරනවා. ලැබෙන දින 5ක් යනවා. ඒකත් වෙනස් වෙන්නේ නැත්තම් මේ තොග චක්‍රීය කාලයන් මොකද වෙන්නේ සමාන වෙන්න ඕන. නමුත් එහෙම වෙන්නේ නැහැ. අපි දුම් පොරොත්තු කාලේ දවස් 5ක් නෑ අද ඕඩර් කර අදමාව කියලා. එහෙම නම් මොකද මේ කාලේ මගේ පටු වෙනවා. පොරොත්තු කාලේ වැඩි වුණොත් දවස් 10ක් ගියොත් මොකද වෙන්නේ? එහෙනම් දැන් මෙතනදී ඕඩර් කරලා දැන් මේ තියෙන්නේ දවස් 5න්නේ. දවස් 10ක් වුණොත් මොකද මේ හරිය ලැබෙන්නේ. එහෙනම් මොකද එහෙනම් මේක තව ලොකු වෙනවා. එහෙනම් තොග චක්‍ර පුළුල් වෙනවා. මං කියන එක තේරෙනවද? උනම මෙතන ඇදලා පෙන්නනකො වෙනම මේ තියෙන උපරිම තොගය. මේ තියෙන අපි තුමු යලි ඇනුම් මට්ටම. හරිනේ ROL රීಓඩර් ලෙවල්. එතකොට පොරොත්තු කාලේ දින 5ක් කියන්නකෝ. මෙන්න මෙතනදී අපි හරියට ඕඩර් කරාම මේ තියෙන්නේ දින 5. මෙදා ඕඩර් කරා මෙදා ලැබුණා. එහෙනම් උපරිම තොගයට ගියා. ආයිත් මේක එනවා. හරිද? මේ තියෙන්නේ පොරොත්තු කාලේ මේ තියෙන්නේ තොග ලැබුණු දින. ඒත් දින 5මයි. දින 5 හරිනේ. ඒ නිසා බලන්න දැන් මේ දෙක සමානයිනේ. මෙහෙම හිතන්නකෝ. මෙතනදී ඕඩර් කරන්න බැරි වුණා. මොනවාරි හේතුවක් මත. පහුවෙලා ඕඩර් කරේ. පහුවෙලා ඕඩර් කරා මොකද වෙන්නේ? තව ටිකක් මෙහෙට යනවානේ. එහෙනම් දැන් තමයි තොග ලැබෙන්නේ. එතන උපරිම තොගය කරා යන්නෙත් නෑ. දැන් මොකද වුනේ? එහෙනම් පොරොත්තු කාලේ දික්කුණ දැක්කද? අන්න පොරොත්තු කාලේ දැන් පළලනේ දැන් දින 9ක් විතර ගියානේ. දින 9ක් කියමුකෝ. 5යි දැන් 5ේදී මේ ප්‍රමාණය. 9ක් වෙච්ච නිසා මොකද වුනේ යන්නේ දැන් සමස්ත මේ තියෙන තොග චක්‍රීය කාලය මොකද වෙන්නේ? පුළුල් වුණා. ඒ වගේ පොරොත්තු කාලය දික්කුණොත් වැඩි වුණොත් තොග චක්‍රය මේ වගේ පුළුල් පරාසයක් ගන්නවා. එහෙම නැත්තම් අපි හිතමු ඇනවුම් කරන රීಓඩර් ලෙවල් එක. රීಓඩර් ලෙවල් මෙතනදී ඕඩර් කරේ නෑ. මෙතනදී ඕඩර් කරා මොකද එහෙනම්? තවත් මෙහෙට යනවනේ. මෙන්න මෙහෙට ලැබෙන්නේ. එහෙනම් තවත් මෙන්න තවත් පළල් වෙනවා. තේරෙනවද? රීಓඩර් ලෙවල් එක මෙතනදී නැතුව මෙතනදී ඕඩර් කරොත් මොකද වෙන්නේ? එහෙනම් දින 5ක් තව මෙහෙට ගියන් පස්සේ මෙන්න මේ වගේ ලැබෙන්නේ. මොකද වෙන්නේ නේද? තවත් පළල් වෙනවා. එහෙනම් හේතු දෙකයි. එකක් පොරොත්තු කාලේ අනපේක්ෂිතව දික්වීම. අනිත් එක ROL එකේදී යලි ඇනුම් මට්ටමේදී ඇනුම් නොකිරීම. ඊට පමා වෙලා තමයි ඇනුම් කරේ. ඒ නිසා තමයි මේක පළල් වෙන්නේ. පටු වෙන්නේ කොහොමද? පොරොත්තු කාලේ අඩු වෙනවා. දවස් 10 නම් 5න් ලැබෙනවා. අන්න මේක පටු වෙනවා. නැත්නම් ROL එක යලි ඇනුම් මට්ටමට පෙර දැන් මේ මට්ටමනේ මෙන්න මෙහෙදී ඕඩර් කරනවා. එහෙනම් මෙතනදී ලැබෙනවා. එහෙනම් මේක තව පටු වෙනවා. තේරෙනවද? දැන් මෙතනදී ඕඩර් කරා කියන්නේ මෙන්න මෙතනදී ඕඩර් කරා නම් එහෙනම් මොකද වෙන්නේ? මෙතනදී ලැබෙන නම් උපරිම තොග මෙහෙම යනවා. දැන් බලන්න මෙන්න මේ චක්‍රේ මෙච්චර පළ මේ චක්‍රේ මෙච්චර. ඒ හේතුව මොකද? මෙතනදී තමයි ඕඩර් කරේ. කලින් පහුවෙලා ඕඩර් කරොත් මෙන්න මේ හරියදී ඕඩර් කරොත් මොකද වෙන්නේ? එහෙනම් මේ වගේ පළල් වෙනවා. එහෙනම් යලෙනුම් මට්ටම හරි ලේසි මේක මතක තියාගන්න. මතක තියන්න දේ මේක දැක්කම තේරෙනවා. යලෙනුම් මට්ටමට වඩා පහළ ගිහිල්ලා ඇනුම් කළොත් හරි. පොරොත්තු කාලේ දීර්ඝ වුණොත් හරි තමයි මේ වගේ තොග චක්‍රේ පුළුල් වෙන්නේ. පැහැදිලිද? එහෙමනම් අපි බලමු. දැන් තේරෙන මේ උත්තරේ. ඊට ප්‍රස්තාරයෙන් තුන්වන අදියරේ තියෙන තොග චක්‍රයේ කාලේ පුළුල් වීමට බලපාන ප්‍රධාන හේතු දෙකයි. එකක් තමයි පොරොත්තු කාලේ අනපේක්ෂිතව දික් වුණා. දවස් 5 නේ දවස් 15ක් විතර ගියා. ඒ නිසා පහ වුණා. පළල් වුණා. නැත්නම් රීಓඩර් ලෙවල් එකේදී ඕඩර් කළේ නැහැ. මෙන්න මෙහෙදී ඕඩර් කළේ.
මෙන්න මෙහෙ ජෝඩ කරපු නිසාද මෙහෙම උනේ. තේරුණාද? එහෙනම් උත්තර දෙකයි. පළවෙනි එක යලි ඇනවුම් මට්ටමට වඩා තොග අඩුවීමේදී ඇනවුම් කිරීම. ඇනවුම් කිරීම. එහෙම නැත්නම් දෙක තමයි පොරොත්තු කාලය. පොරොත්තු කාලය දීර්ඝ වීම. ඔය නිසා තමයි පටු වුනේ. දැන් මේක පුළුලුනේ. පටු වෙන්නේ නැහුවොත් මේ වගේ පටු වුණොත් මොකද වෙන්නේ? එහෙනම් යැලෙනු මට්ටමට පෙර ඇනවුම් කළා. කලින් ඇනවුම් කළා. එහෙම නැත්නම් පොරොත්තු කාලය කෙටි වුණා. පැහැදිලිද? රයිට්. අපි බලමු ඊළඟට පෞද්ගලික රෝහලකට වසරක් සඳහා එක්තරා එන්නත් වර්ගයකින් එන්නත් 2400ක් පමණ වාර්ෂිකව අවශ්‍ය වේ. පෞද්ගලික රෝහලකට එන්නත් වැක්සින් 2400ක් අවශ්‍ය වෙන අවුරුද්දකට. ඒ කියන්නේ ඉල්ලුම වාර්ෂික ඉල්ලුම කියනවා කියන්නේ. එක් එන්නතක් සීතාගාර තුල පවත්වාගෙන යාම රුපියල් 30යි. ඒ කියන්නේ මොකද්ද? එහෙනම් D තමයි 2400. එක් එන්නතක් සීතාගාර තුල පවත්වාගෙන යාමට කියන්නේ මොකද්ද? තොග රඳවා ගැනීම පිරිවැය. H සමානයි 36යි. එක් එන්නතක් ඇනවුම් කිරීමේ පිරිවැය 1200යි. වරකට ඇනවුම් කළ යුතු හොඳම එන්නත් ප්‍රමාණය කොපමණද? එන්නත් ඇනවුම් කිරීම සඳහා දාල රෝහලට ඔබට දී හැකි උපදේශනය කුමක්ද? ප්‍රශ්න දෙකක් අහන එකක් ඊයෝ කිව්ව අනිත් එක එන්නත් ඇනවුම් කිරීම සම්බන්ධයෙන් දෙන්න පුළුවන් උපදේශනය. දැන් මේක වාර්ෂික ඉල්ලුම 2400යි. සීතාගාර තුල පවත්වාගෙන යාමේ නැත්නම් නඩත්තු වියදම රුපියල් 36යි. හරිද? ඒ වගේම එක් එන්නතක් ඇනවුම් කිරීමේ පිරිවැය රුපියල් 2. ඒ කියන්නේ ඇනවුම් පිරිවැය රුපියල් 1200යි. එහෙනම් අපිට දැන් සූත්‍රයට ආදේශ කරන් තියෙනවා. මේකේ අපි පළවෙනි තර ලකුණ. ප්‍රශ්න දෙකක් අහනවානේ. පළවෙනි තර ලකුණ EOQ සමානයි 2DO බෙදීම H වර්ගමූල ලකුණ. ආදේශ කරනවා දෙක වාර්ෂික ඉල්ලුම 2400යි. එන්නත කරුම් කිරීම පිරිවැය රුපියල් 1200යි. බෙදීම හෝල්ඩින් කොස්ට් එක රුපියල් 36යි. 36යි. එතකොට මේක අපි සුළු කරාම එනවා 12 වරක් 1යි 12 වරක් 3යි. හරිනේ? 3 වරක් 8යි. 800යි. 800 වැඩි කරාම 100ෙන් 80000යි 1,60,000යි. එහෙනම් 800 වැඩි කරාම 100ෙන් කීයද? 80000යි නේ. 80000යි. 80000ක දෙකෙන් වැඩි කරාම 1,60,000ක් එනවා. එහෙනම් 1,60,000 කොහොමද වෙන්නේ? බලන්න කෙලින්ම දැන් 16 එන ඉලක්කම හොයන්න. 5 වරක් 5 25යි නෑ. 3 වරක් 3 9යි නෑ. 7 වරක් 7 49යි නෑ. 4 වරක් නම් 4 වරක් කර 16 යන්නේ. එහෙනම් මොකද? 400 නේ. එහෙනම් 400 වැඩි කරන 400. 400 16 1,60,000. එහෙනම් එන්නත් 400ක් එන්න ඕන. 400 තමයි EOQ ප්‍රමාණය. EOQ ප්‍රමාණය කීයද? 400යි. පැහැදිලිනේ? එතකොට ඔක තමයි පළවෙනි තර ලකුණ. දෙවෙනි තර ලකුණ අහනවා එන්නත් ඇනවුම් කිරීම සඳහා දාල රෝහලට ඔබට දී හැකි උපදේශනය. මොකක්ද උපදේශනය? EOQ එහෙනම් එන්නේ 400යි. එක වරකට 400යි. එහෙනම් අවුරුද්දකට කීයක් ඕන? 2400ක් ඕන. එහෙනම් 2400 400 බෙදුවම කීයද? කීයද? 8යි නේද? නෑනේ. කීයද? 5ද? 5ත් වෙන බැරි 5 වරක් 4 20යි. කීයද? 6 වරක් නේ. 6 වරක් 4 කීයද? 6 වරක් 4 කීයද? 24යි. තේරෙනවද? එහෙනම් අපි 4 ගානේ 6 වාරයක්. 400 ගානේ 6 වාරයක්. තේරෙනවද? 400 ගානේ 3ක් නම් 1200යි. 6ක් නම් 2400. එහෙනම් අපි 400 ගානේ 6 වාරයකදී ගේන්න කියලා කියන්න ඕනේ.
500 ගෙනාවොත් පාඩුයි. 200 ගෙනාවොත් පාඩුයි. 600 ගෙනාවොත් අතිරික්ත පාඩු වෙනවා. 300 ගෙනාවොත් පාඩුයි ඌනතා. නැවත ගෙන්නන්න වෙනවා. ප්‍රවාහන වියදම් යනවා. එහෙනම් අපි දෙන උපදේශය මොකද්ද? 400 ගානේ 6 වාරයක් ගෙන්වන්න කියන එක. එහෙනම් දෙවනතර ලකුණ අහන්නේ අපෙන් ඒකයි. අපි දෙවනතර ලකුණ ලියනවා. එන්නත් 400 බැගින් 6 වාරයකදී 6 වාරයකදී ඇනවුම් කර ලබාගත යුතු බව. තේරෙනවද? EOQ හොම එනවා. දැන් අපි තුමු ආව කියලා EOQ 600ක් ආවනම් කීයද? 600ක් කරනවා 6 වරක් කීයද? 424යි. නේ? එහෙනම් 4 වාරය. දැන් මේකේ 4 වරක්නේ. 7 තේරෙනවා. එහෙනම් 4 වරක් 6. එහෙනම් 6 වාරයක් ගේනවා. 600 ආවනම් 4 වාරයයි. අපි හිතමු 1200 ආවනම් 2 වාරයයි. 2400 ආවනම් 1 වාරයයි. එහෙනම් මේ එන ප්‍රමාණෙත් එක්ක බලන්න මේ EOQ කොච්චරක්ද? එහෙනම් EOQ ප්‍රමාණය බලනවා මුළු ගාන කීයද? මුළු ගාන අපි හිතමු මුළු ගාන 2400 නම් EOQ 1200 නම් 2 වාරයයි. දැන් මෙතන මුළු ගාන 2400 EOQ 400 නිසා තමයි අපි කියන්නේ 6 වරක් 4නේ 6 වාරයක් ගෙන්නන්නේ. එහෙම ගෙන්නුවොත් තමයි තොග සම්බන්ධ පිරිවැය අඩු වෙන්නේ. තොග යල්පැනීම් ඌනතා නැත්නම් අතිරික්තතා මගින් වෙන පාඩුව අවම වෙන්නේ. පැහැදිලිනේ? right. එතකොට දරුවනේ අපි අද පාඩම් පරිච්ඡේදය මගින් සාකච්ඡා කරේ මෙහෙයුම් කළමනාකරණය හා සම්බන්ධ වැදගත්ම සංකල්ප දෙකක්. නිතර පේපර් එකේ අහන මොනවද? තොග සම්බන්ධ පිරිවැය සහ ආර්ථික ඇණවුම් ප්‍රමාණය ආකෘතිය ගැන. ආර්ථික ඇණවුම් ප්‍රමාණ ආකෘතිය අතිශය වැදගත් කියලා අපි කිව්වා. මිලෙන් අධික බහඬ. මොකද මිලෙන් අධික බහඬ අනවශ්‍ය වශයෙන් තොග වැඩිපුර ගෙන්නුවොත් විශාල මුදලක් හිර වෙනවා. අන්න ද්‍රවශීලතා ගැටලු ඇති වෙනවා. තේරුණාද? අනිවාර්යයෙන්ම කාරක ප්‍රාග්ධන ගැටලු ඇති වෙනවා. අනික තොග යල්පැනීම් නැශ්‍ය වීම සොරකම් වීමක් වුණොත් දරන්න වෙන පාඩුව ඉතා ඉහළයි. දරන්න බැරි වෙනවා. ඒ නිසා ආර්ථික ඇණවුම් ප්‍රමාණ ආකෘතිය ගණිතමය අනුකූලව 100%ක් නිවැරදිව ලැබෙන නිසා ඒක යොදාගත යුතු හොඳම තොග වර්ගය තමයි මිල අධික තොග. මොකද එතකොට 100%ක්ම නිවැරදිව තොග ප්‍රමාණය ගෙන්වනවා. විශාල මුදලක් හිර වෙන්නේ නැහැ. යල්පැනීම් නැශ්‍ය වීම හානි අවම වෙනවා. ඒ නිසා මේක වැදගත්ම වෙන්නේ මිල අධික භාණ්ඩ පවත්වාගෙන යන භාණ්ඩ ගබඩාවල පවත්වාගෙන යාමට ඇණවුම් කිරීමට තමයි EOQ ක්‍රමය යොදා ගන්න ඕනේ කියලා අපි තේරුම් ගත්තා. පැහැදිලිද? පැහැදිලි. අපි ඊළඟට මේ එකකේ තවත් තියෙන අපිට එකක දෙකක් කරන්න. අපි ඒකක දෙකත් ලබන පාඩම් පරිච්ඡේදවල සාකච්ඡා කරලා මේ පාඩම අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා.